අවසරයි ස්වාමීනාංශ අද සුපුරුදු පරිදි සසරේ නිවනට මාතෘකාව යටතේ 73 වන ධර්ම දේශනාව ආරම්භ කිරීමටයි සූදානම්ව සිටින්නේ මේ දේශනාව මාලාව මෙහැවුණු ලබන්නේ විචිත්‍ර ධර්ම කතික කහපොළ ශ්‍රී සද්ධර්මා මහ විහාරය මර්දන්කල්ල කරුණාකර මිහින්තලේ චිත්ත විවිකාරාමේ උභය මහ විහාරාධිපති කම්මට්ටානාචාර්ය අතිපූජනීය නම කියන අවසරයි තපෝවනයේ අරිය දජ ස්වාමීන් වහන්සේ විසින් මා දැන් ඉතා ගෞරවයෙන් පාද නමස්කාර ආරාධනා කරමි ධර්ම මණ්ඩපයේ වැඩ සිටින වහන්සේට දේශනාව ආරම්භ කරන්න සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්කදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා සාදු නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස සාදු සාදු සද්ධා බුද්ධ සම්පන්න කාරුණික පින්වත්නි සෝම් තාක්ෂණයේ ඔස්සේ සෑම සෙනසුරාදා දිනකම ලංකාවේ වේලාවෙන් සවස දෙකටත් ඕස්ට්‍රේලියාවේ මෙල්බන් වේලාවෙන් සවස 6:30ට මිතන්නේ ලෝකේ පුරා විසිරවහරින සසරින් නිවනට කියන මාතෘකාව යටතේ දේශනා කරන ලබන ධර්ම දේශනා මාලාවේ 73 වෙනි ධර්ම දේශනාව අද සිද්ධ කරන්නේ මේ ධර්ම දේශනාව සඳහා අපි සූත්‍ර දේශනාවක්වත් මාතෘකාවක්වත් අපිට ලැබිලා නැහැ. ඊට අපි දවස වෙන් කරනවා ධර්මය පිළිබඳව තම තමන්ට තියෙන ගැටලු විසඳා ගැනීම සඳහා. ඉතින් ඒ පිළිබඳව තම තමන්ට තියෙන ධර්මය පිළිබඳව සැක ඇති තැන මොකද එදා බුදුරජාණන් වහන්සේගේ කාලේ භික්ෂුන් වහන්සේලා නැවත නැවත ධර්මය විචාරුවා. ගැන නැවත නැවත බුදුරජාන් වහන්සේගෙන් ඇවිල්ලා ඇහුවා ප්‍රශ්න කළා. විවිධ ආකාරයෙන් ප්‍රශ්න කළා. ඒ අනුව ඒ ප්‍රශ්න තථාගතයන් වහන්සේ නිවැරදිව දේශනා කළා. ඒ දේශනා කරපු ඒ ප්‍රශ්න වලට දීපු උත්තර ඒ පැහැදිලි කළා දී අනුව ධර්මය නිවැරදිව තේරුම් ගත්තා වටහා ගත්තා අවබෝධ කරගත්තා. ඒ අවබෝධ කරගෙන පිළිවෙලින් සෝවාන් සකෘදාගාමි අනාගාමි අරිහත් කියන සතර මාර්ග සතර ඵලයන් ලැබුවා. සමහර අය ජීවිතයේ මාර්ගඵල ලබන්න බැරි වෙච්ච අය වර්තමාන ජීවිතය නිවැරදිව පවත්වන්න කාටවත් කරදරයක් නැතුව කිසිම සත්‍යයකට හිංසා සත්ත්ව හිංසාවක් නැතුව තවත් කෙනෙක්ගේ දෙයක් උදුරගන්නේ නැතුව මංකොල්ල කන්නේ නැතුව වැරදි සේවනයන් ලාමක සේවනයන් වලින් මිදිරා සත්‍ය කතා කරලා සත්‍ය ප්‍රකාශ කරලා මත්පැන් මත්ද්‍රව්‍ය වලින් වැළකිලා ඒ වර්තමාන ජීවිතය නිවැරදිව පැවැත්වුවා. ඒ විවාහ ජීවිත ඒ දරුමල්ලන් එක්ක ගත කරන ඒ ගිහි ජීවිත සාර්ථක ජීවිත බවට පත් කරගත්තා එදා ඒ අය. ඉතින් ධර්මය තේරුම් ගන්න තරම් ඥාන ශක්තියක් තිබ්බ අය පිළිවිලින් සෝවන් වුණා. සෝවන් වෙලා මේ භවයෙන් තවත් භවයකට ගියා. සමහර අය සක්විදාගාමි වුණා. ඒ අයලා එකවරක් මේ කාම ලෝකයට එන ස්වභාවයන් නැතුව මේ භවෙන් චුත වුණා.
සමහර අය අනාගාමි ඵලයන් ලැබලා නැවත කාම ලෝකයට නොයන ස්වභාවයන්පත් කරගෙන අදටත් ඒ සුද්ධවාසවල ජීවත් වෙනවා සුවසේ එයාලා කවදාවත් මේ කාම ලෝකවලට එන්නේ නැහැ සංයෝජන සියලු සංයෝජන ධර්මයන් සියලු ක්ලේශයන් ප්‍රහීණ කරලා අරිහත්ත්වයට පත් වෙච්ච අය රහත් වෙච්ච අය සසරින් නික්ම ගියා සසරින් මිදුණා බුදුරජාණන් වහන්සේ ප්‍රශංසා කළ කාරණය තමයි උපාදාන පරිණිර්වාණය උපාදාන පරිණිර්වාණයක් නැහැ උපාදාන සහිතව පිරිනිවෙන්න බෑ අනුපාදා පරිණිර්වාණයක් බුදුරජාණන් වහන්සේ අනුදැනවදාලේ ප්‍රශංසා කළේ අගය කළේ වර්ණනා කළේ අනුපාදා පරිණිර්වාණයක් උපාදාන සහිත නම් යම්කිසි කෙනෙක් මේ ලෝකේ යන්නියත වශයෙන්ම නැවත සසරට වැටෙනවා ඒ උපාදාන පරිණිර්වාණයක් නැහැ අනුපාදා පරිණිර්වාණයක් භික්ෂුන් වහන්සේලා අහපු අවස්ථාවල තථාගතයන් වහන්සේ ඔබ වහන්සේ මොන වගේ දෙයක්ද ලෝකයට දේශනා කරන්නේ කියන කාරණය අහපු වෙලාවේ තථාගතයන් වහන්සේ පැහැදිලි කරේ මම ලෝකයාට මහා කරුණාවෙන් අනුකම්පාවෙන් මම ප්‍රකාශ කරන්නේ අනුපාදා පරිණිර්වාණයක් ඒ කියන්නේ උපාදාන රහිත පිරිනිවීමක් එතකොට ඇත්තද දන්නවා උපාදාන රහිතනම් අනිවාර්යෙන් පිරිනිවීමක්ම තමයි ඒ කියන්නේ නැවත ප්‍රතිසන්දියක් නැවත පහළ වීමක් නැවත භවයක සකස් වීමක් නැහැ ඒ තමයි රූපස්කන්ධයේ ප්‍රවෘත්ති අවසානය ඒ වගේම වේදනාස්කන්ධයේ ප්‍රවෘත්ති අවසානය සංඥාස්කන්ධයේ ප්‍රවෘත්ති පැවැත්මේ අවසානය සංස්කාරස්කන්ධයේ ප්‍රවෘත්තියේ පැවැත්මේ අවසානය ආ විඥානස්කන්ධයේ ප්‍රවෘත්තියේ පැවැත්මේ අවසානය ඒ පහේ අවසානයක් යම් දාක යම් තැනක සිද්ධ වෙයිද එතනින් එහාට යාගේ සසර ගමනක් නැහැ දුක්ඛයට ඇද වැටෙන්නේ ජරා දුක්ඛයට ඇද වැටේට ශෝක දුක්ඛයට කනගාටු හැඬීම් ප්‍රියයන්ගෙන් වෙන්වීම අප්‍රියයන් හැක්වීම කැමැති දැන ලැබීම අකමැති දේවල් ලැබීම මේ සියල්ල ආයි සදහටම නැහැ මොකද රූප වේදනා සැපවැත්ම නැති නිසා එහෙනම් තථාගත ධම තථාගතයන් වහන්සේ ආකාරයෙන් තමයි ධර්ම දේශනා කළේ. ඉතින් තම තමන්ට වැටහෙන ආකාරයට තම තමන් කැමතිනම් තව සසර ඉදිරියට යන්න. ඒක බුදුරජාණන් වහන්සේ ඉතින් එපා කිව්වේ නේ. හැබැයි ඒ යන ගමනේ ආර්ථයක් තියෙනවද? තවත් භවය එනවද? වටිනාකමක් තියෙනවද කියන එක නැවත නැවත හිතලා බලන්න කිව්වා. එපා කිව්වේ නේ. දැන් බුදුරජාණන් වහන්සේ සත්ත ගාතනේ ආදීනවය කිව්වා හැබැයි එපා කිව්වනේ කිව්වා මේ දේ කළොත් මේ දේ වෙනවා කියලා පෙන්නලා දුන්නා ඉතින් ඒක තේරුම් ගත්ත අය එපා කියලා පෙන්නලා දුන්නා එපා කිව්වනේ වෙන ආදීනවය කිව්වා වෙන විපාකයක් කිව්වා වැරදි කාම සේවනයන් කිරීමේ විපාකයේ ආදීනවය එක ප්‍රතිඵල කිව්වා එපා කිව්වේ නේ. එතකොට නුවණ තියෙන ඥානය තියෙන බුද්ධිය තියෙන යම් කිසි කෙනෙක් නැත්නම් තේය තේරුම් ගත්තා තේරුම් ගන්න ඕනේ මම මේකෙන් වලකින්න ඕන කෙනෙක්. දැන් මේ වගේ සෝවාන් ඵලය ලබන හැටි කිව්වා. ඒක අවබෝධ කරගත්ත අය එදා හිටියා. අදත් ඉන්නවා. ඒක තම තමන්ගේ මානසික මට්ටම අනුව සකෘදාගාමි වෙච්ච අය දත් හිටියා අදත් ඉන්නවා අනාගාමි වෙච්ච අය එදත් හිටියා අදත් ඉන්නවා අරියත්වයට ගියා එදත් හිටියා මොකද තථාගතයන් වහන්සේ ලෝකේ නැහැ කියලා ඒ නිර්වාණ අවබෝධ කරගන්න කිසිම ගැටලුවක් නැති විදිහට ධර්මය ලෝකේ ස්ථාපිත කරලයි පිරිනිවන් පෑවේ
Miloki samudra sasane pavatina kalyak e kalyekata dharma sthapita karala thamai tathagatayan wahanse pirini une etakam pirini unne eka nisa dharmaya adata dharmaya nirmalawa tiyenawa pirisinduwa tiyenawa awashya karanne avabodha karaganeeme hekiyawa den visana ganna tiyena karaneya thamai Rupa Vedana Sanya Sankara Vinyana. Nata Skanda Valin Vishanda Ganna Vana Skanda Valin Vishanda Ganna Pula. Nata Ayatana Valin Vishanda Ganna Pula. Nata Sanyojana Valin Vishanda Ganna Pula. Keles Valin Vishanda Ganna Pula. Ini berbeda akar yang disentakan di sadak. Makan di sadak ya, kan? Ini bisa dengan peluang berbeda peti balik, berbeda akar yang desa nakalnya tina. Oga tiena, yoga tiena, upadana tiena, sanyojana tiena, klesa tiena, akusala tiena, nivarana tiena, vivida. Ona akari ke misanda ganda puluhan, taman-taman teren akari. Teka ya pikian ni, api dan dharma desa na hatta deka desa na kala tiena ma. Desa na atarino taman te Taman prayog mega kohmat prayogi kawa wisanda kati utu karna yak mega prayogi kawa aniwarem ne puhunua tuling endoni karmanu kula ba oda sila wisudieng sahima kada patela mamani wana oboda kara gata kiwot ya itana rewati latin oda sila wisudieng kian eniwan enemi cita wisudieng sampurna kala ya Rupa wacara dhyana upadavala rupa wacara dhyana upadavala mama budhrajanan mahansayage dahamen gatiyutu dewal man gatta kiyala hituwana ekara ekata upama hema kiyala tiyenawane gahe kolak tiyenawa gahe pottak tiyenawa gahe sibiyak tiyenawa gahe eleyak tiyenawa gahe aratuwat tiyenawa Magga-magga nyana darsana visuddhya sampurna karahampa itu ini hari ini nawatin ne itu ini hari digada meyano pratipada nyana darsana visuddhiha nyana darsana visuddhi sampurna karagina nivening nive nivening nivene kanang senasimak ne yana agami unat nangge it gataluan ne itu ini hari kohmat dan soan unat gataluak ne mukade baba-baba Hatak tamai pari mai ita adu ma seni ting ita adu kale ka nivaning nivende pula. Te bisa dagang dati ene rupa vedana sanya sangkara vinyana kena pahin. Ayatana hai datu wali jawana tane ke kai kiani tamanta. Dami ke tu bisa dagang dati ene tamam vindina wada nadda kene ka tamati ene kranda ke. Makada Windina dei handuna ganne de tamai witarka karanne, bicara karanne witakka bicara walne ane handuna gatte de. Tora handuna ganne widiye weredi, handuna ganne widiye weredi ken. Handuna gani ma budhrajanan wahanse pennanne sanyawa hadiyata. Handini ma sanyawa. Sanya skande, ekane rupa sanya, sabda sanya, ganda sanya, rasa sanya, potabba sanya, dhamma sanya. Then vidina deni haduna gan. Then thora vidini asava, asava ini vidin. Thora vidina deni haduna gan. Handuna gatta de vinischaya kata yanawa ekka hondai kiyana ekka narakai kiyana ehema nevin
දැන් ගත්තොත් රූප සංඥා රූප ඒ කියන්නේ ඇහැට පේන රූප සංඥාවෙන් ගන්න හඳුන ගන්න රූප සංඥා මේ සංඥාව ගැන ගන්නේ පට ආරම්භයම නෙමෙයි මේ සංඥාව ගැන ගන්නේ තර රූප හඳුනා ගන්න දැන් රූපයක් තියෙනවද හඳුනා ගන්න අන්න එතන තමයි විසඳ ගන්න තියෙන්නේ රූපයක් තියෙන්නේ කොහොමද හඳුනා ගන්න රූපයක් නැහැ රූපයක් තියෙනවා කියලා හිතාගෙන ඉන්න තාක්කල් තමයි රූපයක් පේන්නේ රූපයක් නැහැනේ හඳුනා ගන්න එතකොට තියෙන්නේ ක්‍රියාවක් නේද මොකක්ද සතර මහා ධාතුන්ගේ ක්‍රියාවක් තියෙන්නේ එතකොට ඒකනේ රූපයෙන් පෙන්වන්නේ ඇහැට දැర్శණය කරන්නේ එතකොට සතර මහා ධාතු දැర్శණය කරන්නේ එතකොට අපිට ඒක රූපයක් හැටියට පෙන්නනවා ඒකටත් පාට ගාලා තියෙනවා විවිධ වර්ණ ගාලා තියෙනවානේ ඔනම රූපයක් ගත්තොත් ඒකේ පාටයක් තියෙන ඇහැට පේනවා ඒක වර්ණයක් තියෙනවා දැන් බුදුරජාණන් වහන්සේ සංඥාව මිරිඟුවක් හැටියට නේ දේශනා කරන්නේ සංඥාව මිරිඟුවක් එතන මිරිඟුවක් කිව්වේ දැන් අපි මිරිඟුවට වටිනාකමක් දීලා තියෙනවා මිරිඟුව එක්ක හොඳයි කියනවා එක්ක නැහැ නරකයි කියනවා දැන් ඒතර මිරිඟුව හොඳයිද එහෙම නැත්නම් මිරිඟුව නරකයිද දෙකම නැහැ නා ඉතින් එහෙනම් සංඥාව දීලා තියෙන්නේ රූප සංඥා එතකොට රූපය හඳුනා ගන්න ආකාරය වැරදිනේ. ඒ හඳුනා ගන්න ආකාරය වැරදි නිසා නේද අර විනිශ්චයට යන්නේ. එක හොඳයි කියනවා, එක නරකයි කියනවා. ඉතින් හොඳයි කියන්නේ කොහොම නරකයි කියන්නේ මිරිඟුව. දැන් මිරිඟුව මිරිඟුවේ මොකද තියෙන හොඳයි? දැන් මිරිඟුවේ මොකක්ද තියෙන නරක? එකම නේ. දැන් මිරිඟුව හොඳයි කිව්වොත් දැන් යම් කිසි කෙනෙකුට මිරිඟුව තියෙනවනේ ඈත පේන්නේ. දැන් යා යම් කිසි කෙනා අනේක හරි ලස්සනයි හරි හොඳයි. යන් එතනට කිව්වොත් එයාගේ ඒ මානසිකත්වයේ පිරිබන්ධව අනිත් අය මොකද හිතන්නේ? ඉස්සු කියලා. ආ එහෙනම් බුදුහාඳුරෝක තමයි කිව්වේ. දැන් උත්තරේ ආවන්නේ. මිරිඟුවක් කියන එකක් දැනෙන්නේ සවන් ආන්සර්. ඒක තමයි කියන්නේ. නැති දෙයක්. ඒක තමයි කියන්නේ. ඉතින් අපි කියනවානේ හොඳයි කියනවානේ අපි රූපය. එහෙම නැත්නම් රූපය නරකයි කියන විනිශ්චයකට යනවා. ඉතින් විනිශ්චයකට යන්නේ මිරිඟුවනේ. එහෙමයි. දැන් මේ ගැඹුරින්ම කියන්නේ. එහෙමයි. සංඥා. රූප හඳුනා ගන්නවා. ඉතින් හඳුනා ගන්න රූපයක් තියෙන්න බෑ. රූපයක් තියෙනවද හඳුනා ගන්න? රූපය කියන්නේ මොකද්ද? මෙච්චර කාලයක් මෙච්චර දවසක් ශක්ති විශේෂ විවිධ දේශනා වලින් විවිධ ආකාරයෙන් හැත්තක් දේශනා තුලින් රූපේ පැහැදිලි කරලා දීලා තියෙනවා රූපේ කියන්නේ මොකද්ද රූපණේවත් වෙනස් වීම රූපණේවත් වෙනස් වීම රූපයයි රූපය කියන්නේ භූතයන්ගේ විකාරයයි භූතයන්ගේ විකාර ස්වභාවයටනේ රූපය කියන්නේ එහෙමයි ඉතින් අපි ඇයි රූපයක් වශයෙන් හඳුනගන්නේ එතකොට හඳුනීම වැරදි නේද සඤ්ඤා වැරදිනේ. එතකොට සඤ්ඤාව බුදුරජාණන් වහන්සේ දැන් රූපය පේන පින්දු උපම. පේන පින්දට උපමා කරලා තථාගතයන් වහන්සේ වේදනාව දිය බුබුලකට උපමා කරා මිරිඟුවට. සඤ්ඤාව මිරිඟුවක්. හරිනේ. ඔය පහ ඔය විදිහ ඔයරට ඔය උපමා දීලා තියෙන්නේ. දැතර රූප සඤ්ඤා. මේ වේදනාවයි සංඥාවයි සංස්කාරයන් අතර මේ ප්‍රශ්නේ විසඳ ගන්න තියෙන්නේ මේ ගොඩක් එහෙම දුවන්න ඕනේ එහෙම යන්න ඕනේ විඳින දේ හඳුනා ගන්න හඳුනා ගැනීම තුළ විනිශ්චයකට යනවා හොඳයි හෝ නරකයි ඒතර හොඳ හෝ නරක වශයෙන් විනිශ්චයට ගියාම විතර්කයට යනවා විතර්කය කියන්නේ කල්පනා කරන කල්පනා කරන දේ සෝ බලනවා එතකොට සංස්කාරයට යනවා ඒතර සංස්කාරයට ගියා සංස්කාරයන්ට ගියාම අවිද්‍යාව ඇයි අවිද්‍යාව හින්දානේ සංස්කාරයට ගියේ අවිද්‍යාව පච්ච සංකාරා ඒතර සංස්කාරයට ගියා නම් සිත
ප්‍රසන්න විඥානයක් තියෙනවා. දැන් පැහැදිලිද? දැන් අද කතා කර කර තමයි අද මේ දේශනා කරන්නේ. පැහැදිලිද? පැහැදිලි ස්වාමීන් වහන්සේ. දැන් විසඳ ගන්න තියෙන්නේ මේ වේදනා සංඥා සංස්කාර කියන මේ ධර්මතා තුන තුනෙන් තමයි විසඳන්න තියෙන්නේ. ද රූපෙන් විසඳන්න යන්නේ. ඒතර දැන් රූපය සතර මහා ධාතු ඒකයි කිසිම ගැටලුවක් නැහැ. වේදනා සංඥා සංස්කාර. මෙන්න මෙතනයි මේ ගැටලුව තියෙන්නේ. ඉතින් ඒ නිසා තමයි තථාගතයන් වහන්සේ දේශනා කරන්නේ මහණෙනි සංඥා වේදිත නිරෝධයම නිවන වශයෙන් මම පණවනවා. සංඥා විඳීමෙන් තොරතන. ඉතින් අපි සංඥාවෙන් විඳිනවනේ. ඒකනේ වෙලා තියෙන්නේ. සංඥාව ගන්නවනේ. සංඥාව ගන්නවා සංඥාවට මේ වටිනාකමක් දීලා. එක හොඳයි කියන එක නරකයි කියන. ද රූප සංඥා. ඒක රූපය කියන්නේ සතර මහා ධාතුන්නේ. ඒක දන්නවනේ දැන් හොඳටම. ආයක වෙන එකක් නෑ රූප කියලා යම් තැනක කතා කරනවා නම් මේ බුදුදහම තුල රූප කියන්නේ සතර මහා ධාතුන්ගේ ක්‍රියාවට. හරිනේ. එතකොට ඒ ක්‍රියාවටත් කාලෙකුත් නැහෙනේ. මෙච්චර කාලයක් තුල කියන එක. චිතක්ෂණ 17ක් කියන්නේ තත්පරය ලක්ෂයකට බෙදුවත් ඊටත් වඩා අඩු කාලයක්. බුල විනාශේ විනාශේ නැති වෙයි නැති වෙවි යනවා. තියෙන බව පෙන්වන්නේ අර කම්මචිත්ත ඍතු ආහාර කියන ප්‍රත්‍ය හතරේ. ඒකනේ රූපයට වෙනදී. එතන රූපයේ ස්වභාවය. එතකොට වේදනාව තියෙනවනේ. වේදනාව තියෙනවනේ. එහෙමයි. ඒතර විඳින දේනේ හඳුනාගන්නේ. චක්කු සම්පස්සජා වේදනා. ඒතර චක්කු කිව්වේ ඇසට. බාහිර රූපය දෙකම සතර මහා ධාතුන්නේ. ඒක දැන් කතා කරලා තියෙනවනේ ඕනතර. දෙක නිසානේ අර සිත හැදෙන්නේ. චක්කුංච පටිච්ච රූපේච උපජ්ජති චක්කු විඥානං. එතකොට දැන් නේද? හරි නේද? හරි සවනහස දැන් හරි. හරි. ඔක්කොට අපි දන්නවා දැන් හේතු ප්‍රත්‍ය ප්‍රත්‍යෝපන්න ගැන දැන් කතා කරන්න ඕනේ නැහැ. දැන් ඒක පැහැදිලිවම දන්නවා. දැන් හේතු දන්නවා, ප්‍රත්‍ය දන්නවා, ප්‍රත්‍යෝපන්න ධර්මයන් දැන් හොඳට දන්නවනේ. හොඳට පැහැදිලි. ඒක නිරවුල් කිසිම ගැටලුවක් නැහැ. හේතු ඔන්න එකක් අපි කතා කරමු. දැන් හේතු කියන්නේ මූල ධර්ම. ප්‍රත්‍ය කියන්නේ උපකාර ධර්ම. ප්‍රත්‍යෝපන්න කියන්නේ උපකාරයෙන් උපන් ධර්ම. දෙකක් අරගෙන පැහැදිලි කරන්නම්. හේතු කියන්නේ මූල ධර්ම, ඒ තමයි කර්මය. හරිද? දැන් ඇස ගත්තොත් ඇසට මූලික උනේ කර්මයයි, පෙර කර්මයයි. ඒකයි කිසි ගැටලුවක් නැහැ. පැහැදිලිවම කර්මය කියන එක පැහැදිලි ඇස, කන, නාසය, දිව, ශරීරය, හෘදේ වස්තු, ස්ත්‍රී පුරුෂ භාව කියන ඒවා මේ සියල්ල කර්මයට තමයි බුදුරජාණන් වහන්සේ පැහැදිලිවම පෙන්වන්නේ. එතකොට මේ මූල ධර්මය කර්මයයි. කර්මයට හේතුවක් තියෙනවා. ඒ අවිද්‍යාවයි තණ්හාවයි. තන ප්‍රත්‍ය ධර්මය තමයි ඇස නිර්මාණය කරන්න වර්තමානයේ ඉදිරිපත් වෙච්ච ධර්මය සතර මහා ධාතු. ඒක මවගේ ගර්භාෂයේ සකස් වෙච්ච ආකාරයත් දැන් අපි කීපතාව පැහැදිලි කරා. ඒතර ඒක පැහැදිලි. ඒතර සතර මහා ධාතු ප්‍රත්‍ය. ප්‍රත්‍යෙන් උපන් ධර්මය තමයි ඇස. ඒතර ප්‍රත්‍ය උපන්න. ඒතර හේතු ප්‍රත්‍ය ප්‍රත්‍ය උපන්න. ඒතර කනත් ඒ වගේනේ. හේතු ප්‍රත්‍ය ප්‍රත්‍ය උපන්න. නාසයත් ඒ වගේ හේතු ප්‍රත්‍ය ප්‍රත්‍යෝපන්න. දිවත් ඒ වගේ හේතු ප්‍රත්‍ය ප්‍රත්‍යෝපන්න. ශරීරයත් ඒ වගේ හේතු කර්මයයි. ප්‍රත්‍ය සතර මහා ධාතු ප්‍රත්‍යෙන් උපන්න, උපකාරයෙන් උපන්න. ප්‍රත්‍ය කියන්නේ උපකාරය. උපකාරයෙන් උපන්න ප්‍රත්‍යෝපන්න ඒ ශරීරේ ඒ සියලුම කොටස්. තොර මනසත් ඒ වගේ හේතු සංකාර පෙර භවයේ සංස්කාර. තොර වර්තමානයේ තොර ප්‍රතිසන්දි විඥානය බැස්ස ගමන් ප්‍රතිසන්දි විඥානය නිරුද්ධයි. විඥානේ රැදෙන්න බෑනේ. එතන අර රූපත් එක්ක ක්‍රියාත්මක වෙන්න ආරම්භ වෙන්නේ වේදනා සංඥා සංස්කාර කියන ධර්මය. ඒතර රූපයත් එක්ක වේදනා සංඥා සංස්කාර ක්‍රියාත්මක වෙනකොට නාම රූප. නාම රූපච්ච විඥාන. හරිනේ? ඒතර ප්‍රත්‍ය නාම රූප දෙක එන්න උපන් ධර්මය තමයි විඥානය. අනිත වර්තමානයේ සයි රූපයයි නිසා චක්කු විඤ්ඤාණ. එතකොට දැන් හේතු ප්‍රත්‍ය ප්‍රත්‍යෝපන්න කියන එක ගැටලුවක් නෑ ඒක දන්න. දැන්
එතකොට අපි දැන් කතා කරන්නේ විසඳ ගන්න තියෙන්නේ වේදනා සංඥා සංස්කාර කියන ධර්ම තුනෙන් තමයි විසඳන්න තියෙන්නේ. එච්චර වටේ යන්න එපා. ලඟ තියෙන්නේ ධර්ම තුනයි තියෙන්නේ. රූපේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ සතර මහා ධාතු රූපණේවත් වෙනස් වෙනවා. ඒ වෙනස් වීම සතර මහා ඒ කියන්නේ මහ භූතයන්ගේ විකාරයයි. ඒකට තමයි රූපය කියන්නේ. ශබ්ද රූපය කිව්වත් භූතයන්ගේ විකාරයයි. ගන්ධ රූපය කිව්වත් රස රූපය කිව්වත් පොට්ටබ්බ රූපය කිව්වත් භූතයන්ගේ විකාරයයි. එතකොට ඒ විකාරය නෙමෙයි හඳුනගන්නේ. රූප සංඥා. ඒතර භූතයන්ගේ විකාරය හඳුනගන්නේ. එතන හඳුනා ගන්න තැන අපි වටිනාකමක් දෙනවා. කාටද වටිනාකමක් දෙන්නේ? සතර මහා භූතයන්ට. එක හොඳයි කියන එක නරකයි කියන. දෙතර භූතය හොඳයිද නරකයිද? මේකම නෑ. ආ. හැබැයි දැන් ගන්නවනේ. හොඳයි අරගන්නේ නැද්ද? ඒක තමයි මේ දහම උඩුගම් බලා යamak කියන්නේ පුරුද්ද තියෙන්නේ සසරට. සසරටනේ පුරුද්ද තියෙන්නේ. එහෙමයි. එහෙනම් ඒතර ගන්න ක්‍රමය යන්නේ කොහටද? නිවනටද සසරටද? ගන්න ක්‍රමයේ සසරට. ආ? සසරට ගන්න ක්‍රමය. දැන් අපි බණ කියන්නේ මොකටද ඒක? නිවනට. නිවනට. සවනහස ප්‍රශ්නයක් මතුවනවා ස්වාමීන් වහන්සේ. ඒ කියන්නේ ඔතනදී අත්තම ශ්‍රමණ අපි දන්නවා අද ඔබ වහන්සේ කියන්නේ දැන් සතර මහා ධාතුන්ගේ ඇති වෙලා නැති වෙලා යන හේතු ප්‍රත්‍ය ගැන හොඳින්ම දන්නවා. එතකොට සංඥාව කියලා චෛතසිකයකින් අපිට ඇති වෙන්නේ මේ ස්පර්ශය නිසානේ ස්වාමීන් වහන්සේ. ස්පර්ශය ඇති වූ තැනම නැති වෙන බව දන්නවා. මොකද ඉට ඉස්සරින් තිබුණ විඥානේ ඔය ඔක්කොම ඇති විය නැති වෙච්ච නිසා. දැන් ප්‍රශ්නේ තියෙන්නේ ස්වාමීන් වහන්සේ අපිට ඒ ඔක්කොම දැනගලත් සංඥාව කියන එක මේ අපිට අවබෝධය තියෙනවා. නමුත් සවනහස දැන් කරාට ඒක අපේ නිත්‍යයි කියලා මොකක් හරි සංඥාවට මොන හරි උණ ගමන් අපිට දුක හිතෙනවා සවනහස. වටිනාකමක් දීලා දෙනවා. ඒක නේද තියෙන්නේ. ඒ වටිනාකම නොදී ඉන්නේ කොහොමද සවනහස? අපි දීලා ඒක තමයි අවබෝධය කියන්නේ. එතන මොකද අවබෝධය කියන්නේ? ප්‍රායෝගිකව අපිට සාමාන්‍ය අවබෝධයක් තියෙනවා මේ ගැන. ඇත්තටම තියෙනවා මේක නැති දෙයක්ම කියලා දන්නවා. බාහිරේ මේක නැහැයි කියලා දන්නවා. ඒ වුණාට සවනහස අපිට ඉබේම මේ ක්‍රියාව සිද්ධ වෙනවා අපිට. මේ කර්මය කියන එක. චේතනාව ඇති වෙලා එතන සංඥාව අපි නිත්‍ය විදිහට ගන්න. අර සංඥා විපල්යාසයක් එතන වෙනවා අපිට සවනහස. හරි. දැන් එතකොට ඒකම දර්ශනය වෙන්නේ නැද්ද ධර්මතා දෙකක් අඩුයි කියලා? ධර්මතා දෙකක බලවත් වීම අඩුයි කියලා තේරෙන්නේ නැද්ද? මොකද්ද? ධර්මතා දෙක කිව්වේ මොකද්ද සවනහස? තණ්හාවයි. සතිය හා යෝනිසෝ මනසිකාරය. සතිය හා යෝනිසෝ මනසිකාරය. මනසිකාරය. ආ. සවනහස ඒ දෙක තියෙන නිසානේ අපි සංඥාව නැහැයි කියලා අපිට වැටහෙනවා ඒක සවනහස. අපි ඒ දෙකම තියෙනවා. ඒක උඩින් ගිහිල්ලා අපි මේ අපි ඇක්ෂන් එකක් ගන්නවා. ඒ කියන්නේ කර්මයක් කරනවා අපි. ඒ කියන්නේ එතකොට යෝනිසෝ මනසිකාරය හරියටම බලවත් වෙලා නැහැ. සිහිය එළඹ සිටි සිහිය නැහැ. සතිය කියන්නේ එළඹ සිටි සිහිය. එතකොට එළඹ සිටි සිහිය එතන තිබ්බොත් යෝනිසෝ මනසිකාරය එතන තියෙනවා. එහෙනම් නිවැරදිව දර්ශනය කරනවා. හරියට දැනගන්න. ඒ නිවැරදිව දර්ශනය කරන දේ නිවැරදිව සිතේ සටහන් වෙනවා. ඒක ලියවෙනවා. ආ. දැනගත්ත දේ දැක ගන්න ඕනේ නේ ස්වාමීන් වහන්සේ. හරි. ඒක තමයි කියන්නේ. දැනගත්ත දේ සති සම්පජාන දැනගත්ත දේ දැක ගන්න. දැනගත්ත දේ දැක ගන්න. එතකොට සාරාංශය එතනින් අපිට කොහොමත් ඒක ක්‍රියාව සිදු වෙනවානේ. අපි සම්මුතියේ ඒ ක්‍රියාව සිද්ධ කරන්න ඕනේ අපි. අපි ගියමු අපි ආහාරයක් ගන්න ඕනේ. ඒ ගන්න අවස්ථාවේදී සවනංශ අපි දන්නවා මේක මේ අපි කියමු රසය කියලා. රසය මෙතන නැහැ. ඒ උනාට සවනංශ දැන් එතකොට අපි ළඟ හිතේ අපට තියෙනව නේද? මේ රසයක් ළඟ තියෙනවයි කියලා දැනෙනව නේද? ඔව්ද ඒක තමයි අනුසය කිව්වේ. අනුසය කියලා එකක් තියෙනනේ. එහෙමයි. අනුසය කියන්නේ මොකද්ද?
Dan karma yata patich dewa tin. Das eka villa deng api kemo ahare kira deng ahare tin rasa sanya. Hari ini rupa sanya, sabda sanya, ganda sanya, rasa sanya. Ya katanya rasa sanya bagaimana? Tora rasa kiyanne mokadda? Bhutyange vikarayak nemeida? Rasa rupaya. Rasa rupaya. Patinakamak dila nadda? Ilah, ini kan rahai kira. Istri kita bilang ada Hyundai narakai kira, ekko Hyundai kira nama, Iran suara itu rasa dari mana itu? Sata, rahatan wasi nak rasa dari mana? Eka tama asade. Itu disuara itu rahasan wahansi itu dari rasa itu. Itu nanti rahatan wahansi mukad manusia kari karan. Sanya itu rogan. Sanya vidhi mana? Vidhi mana? Vidhi nanti yang itu rogan. Rahatan wahansi vidhi nih. Rasa dari no. Dan apatah rasa dan unah maafi mukhada karan. Windina. Ah, windina wa. Windina deh handu naga. Itu nanti handa naraka tiro nih karan. Itu udah handa itu naraka itu kela tiro nih karan sanya aja. Windina deh handu naga. Mega handa i. Mega naraka. Itu udah rasa sanya. Itu rasa yang kiane buti angge kriya apa mahabuti angge vikare. Itu udah. Dan rasa aku sih handu naga nih. Di bawah tiga nukhoda mah wedana mana windim, windina deh handu naga nih deh winis cete anu mah ekko hondai ekko narakai, deh itu hondai kian nih buatya buatya angge vikare deh hondai kian nih narakai kian nih buatya angge vikare deh, buatya angge vikare, vikare, ide aku etikal hita angga nih soal, miring gua, itu nih, ane, itu orang rasa sanya, itu mah udah jangan nasi desna nih miring gua kira. Tiada nih datang itu. Eh, masa? Ah? Ikan. Ikan itu matang, sute sute matang, mute mute matang. Danunan vitarai. Minyak. Oh, sanya udah minis tiat, terus sanya bagaimana miring gua, tapi miring gua udah minis tiat di lagi. Ini orang miring gua minis tiat, ini putra jangan sen, eh tapi desa nak kiri umat tegai. Ah? Oh, nanti dia keti ke lara nih sama nasi. Hari, nanti dia keti dia keti ke lara. Nanti dia, bisa, eh tapi sunnya tuh kiri, sunnya kiri kai. Eh masa. His? Dan mama kira sebab yang sih itu kan. Magi kira sebab yang his. Nitya sebab yang his. Siapa sebab yang his? Atma sebab yang his. Dia itu mah sunnah itu. Dia itu kada. Itu nanti no ada. Gati itu dia ne. Itu mah sunnah itu. Gati itu dia tiada orang. Aina wadi nakamat dende pulang. Dan budra jangan nasi rupe. Wadi nakamat dunia deh. Vedana udah batin akamat di latihan aja, sanya udah batin akamat di latihan aja, sanskara udah batin akamat di latihan aja, vinyana udah batin akamat di latihan aja. Nah ini, ekapi ar prayogi ke cipte di pariksane tulen napi ek sanat kerjaan. Ekai dharma dakin wakian. Entah dharma abu dekian, pratyaksa ikian ekai. Iya. Soalnya sapi kyo benda anita itu mereka sahabat lagi bandingnya, kisi kene katakanannya,
කරුණා කරලා ඉතින් කතා කරන්න ස්වාමීන් වහන්සේ දැනෙන දේක් දන්නවනේ ස්වාමීන් වහන්සේ අහන්න අපිමයි ප්‍රශ්න අහන්නේ ඒකයි දැන් අපි මේ කතා කරේ ගැළවෙනම තැන මේ කතා කරේ එහෙමයි ස්වාමීන් ගැළවෙනම තැනයි කතා කරේ ආයි ගැළවෙනම තමයි මෙතනින් තමයි ගැළවෙන්නත් තියෙන්නේ ඒකනේ පටිච්ච සමුප්පාදේ වේදනා පච්චය තණ්හා කියන තැන හේතුඵල සම්බන්ධයක් වගේම ඵල හේතු සම්බන්ධයක් හැටියට දේශනා කරන්නේ. පැහැදිලිද? පටිච්චසමුප්පාදේ. එහෙමයි ස්වාමීන් වහන්සේ. හේතු. මෙහෙමයි ස්වාමීන් වහන්සේ දැන් ඔබ වහන්සේ කියන එක හරි ස්වාමීන් වහන්සේ අපිට තේරෙනවා වැටහෙනවා අරමුණක් ආපුවාම දැන් ඒක ක්‍රියාවේ නොදෙයා ඉන්න පුළුවන්. අපි කියමු ස්වාමීන් වහන්සේ අපිට දැන් අපිට ගම් කෙනෙකුට ගහන්න හිතේ ඇති වුණා මොකක් හරි මේක නේද නොගහ ඉන්නවා. අපි දන්නවා ඒක අකුසලයක් කියලා. ඒ වුණාට ස්වාමීන් මගේ සිතේ මගේ අර සිත හැදිලා ඉවරයි එතකොට මම මගේ උත්සාහයෙන් මම ගහන්නේ නැහැ වීරේ ඒ මනුස්සයාට මගේ හිතේ ඇවිල්ලා තිබ්බා මගේ අර අකුසලයේ එතන සිතේ මනසිකාරය කළා ඒක ඔතන තමයි ස්වාමීන් වහන්සේ ප්‍රශ්නේ අපිට ප්‍රායෝගික මේක ඔය ආශ්‍රම තමයි ස්වාමීන් වහන්සේ මම හිතන්නේ අර පුරුද්ද සමාන ඇති කරගන්න බැරි අපිට අනිවාර්ය කාමාශ්‍රව බවාශ්‍රව කාමාශ්‍රව දික්ඛ්‍ය ආශ්‍රව ඒ තමයි සතිය හා යෝනිසෝ මනසිකාරයම බලවත් වෙන්න ඕන. ඒ දෙන්න තමයි මේක අරගෙන මේ යන්නේ. අනිවාර්යෙන් අරන් යන්නේ සතිය හා යෝනිසෝ මනසිකාරය. ඒ දෙන්න තමයි සද්ධා වීරි සති සමාධි ප්‍රඥා කියන මේ ධර්මතා පහ උපදවන්න අතිශය සහයෝගය දෙන්නේ. එහෙමයි. සතිය හා යෝනිසෝ මනසිකාරය. ඒතර ඒ ධර්මතා සසම්පජඤ්ඤේ. ඒතකොට ඒ පහ උපද්දවල ගිහිල්ලා බාර දෙනවා. සෝවන් මාර්ගයට බාර දෙනකොට සෝවන් මාර්ගය බාර ගන්නකොට එතන තියෙන්නේ තවත් ඉන්ද්‍රිය ධර්මයක්. ඒනේ අනඤ්‍ය තඤ්ඤසමිත ඉන්ද්‍රිය කියලා. එහෙමයි. ආ. එතනදී බාර ගන්න යා. හැබැයි සද්දා විරිස සමාධි ප්‍රඥා තියෙනවා. හරියට දැනගන්න තියෙනවා. හැබැයි මේ පහ බලවත් කරලා ගිහිල්ලා සෝවන් මාර්ගයට යනකොට අනඤ්‍ය තඤ්ඤසමිත ඉන්ද්‍රිය කියලා ඉන්ද්‍රියක් එනවා. එහෙනම් එතකොට හේතු ප්‍රත්‍ය ප්‍රත්‍යෝපන්න කියන ධර්මයන් අතිශය පැහැදිලිව පිරිසිදුව දකිනවා. පටිච්චසමුපාදයේ ක්‍රියාවලිය ඔය අංග 12 ක්‍රියාකාරීත්වය ඊටාමත්ම නිවැරදිව පැහැදිලිව හොඳට පැහැදිලිව පේනවා. නිරවුල්ව. අතට ගත්ත දෙයක් වගේ. දතර ගත්තාම යම් දෙයක් හොඳට පැහැදිලිනේ. ඒ වගේ පේන පටිච්චසමුපාදේ. ඒ වගේ පේන්න ඕනි. සෝවන්නේ චපුච්චරිය සෝවන් මාර්ගයට බැසගත්ත පුච්චරියු. එතකොට තමන්ට දැනගන්න පුළුවන් තමන් මාර්ගයේ ඉන්නේ කියලා. නැත්තම් මාර්ගයට අවිල්ල නැහැ. ඒ වගේම බෝධි අංග එකින් එක බෝධි අංග හරියට වැඩිලා තියෙන ආකාරයේ මනාව දර්ශනය වෙනවා. අතට ගත්ත දෙයක් වගේ පේනවා. සතිය ධම්මවිචි වීරය ප්‍රීති පස්සද්දි සමාධි උපේක්ඛා තමයි ලස්සනට දර්ශනය වෙනවා. අනිත් ඒ සෑම දෙයක් මෙයා දකින්නේ මාර්ගයට සෝවන් මාර්ගයට. එතකොට අර අනඤ්‍ය තඤ්ඤසාමිත ඉන්ද්‍රිය එතන බලවත් වෙලා තියෙන්නේ. එතකොට එයා සෑම ධර්මයක්ම දකින්නේ අනිත්‍ය වශයෙන්. නිට්ටය වශයෙන් දකින්නේ. මොන ත්‍රිචක්ෂණයකට නිට්ටය වශයෙන් දකින්නේ එයා. අනිත්‍ය වශයෙන් දකින්නේ. දුක් වශයෙන් දකින්නේ. ස්වාමීන් වහන්සේ අපිට කියන්න පුළුවන් දැන් රූප එතකොට රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ ඒකට ඒක නැතුව සවනස අපිට සිතිවිල්ලක් එනවා. අපි කියමු සවනස අපිට රුවන්වැලි සැහැ මතක් වුණා. එතනකොට කොහොමද සවනස අපි එතන ඒක කරන්නේ? රුවන්වැලි සැහැ ගත්ත සම්මුතියනේ. සම්මුතියනේ ගත්තේ. ප්‍රඥප්තියනේ ගත්තේ. ප්‍රඥප්තිය ගත්තාම අරමුණත් සංඥාව කරන් තියෙනවා. එතකොට කොහොමද අපි ඒක මේවා කරගෙන විදර්ශනා කරන්නේ සවනස? දැන් රුවන්වැලි සෑය කියලා දෙයක් අපි හදාගෙන තියෙන්නේ මනසින්නේ. එහෙමයි. අර ශක්තිය. දෙයක තියෙන්නේ ශක්තියන් හතරක ක්‍රියාවක් නෙමෙයිද? ක්‍රියාවක් ශක්ති විශේෂ. පඨවි ආපෝ තේජෝ වායෝ. ආයිද රූප සංඥානේ. ඒක රූපයක් මතක් වුණා. ආ රූපයක් මතක් වුණා. රූප සංඥා සංඥාවෙන් ගත්තේ. රූප සංඥාවක් ගත්තේ එතකොට. ඒක සංඥාවෙන් ගත්තා නම් මොකද වෙන්නේ? ආ විනිශ්චයට යනවා. සංස්කාර හදනවා. එතකොට ස්වාමීන් වහන්සේ එතන රූප ඒක අරමුණයි මනසයිද එතන එන්නේ මනෝ විඥාණයට? ඔව්. මනසයි මනසේ ක්‍රියාකාරීත්වය තුළ අර ආරම්භණය ගන්නවා. ආරම්භණය අරගෙන මනෝ විඥානයක් හදනවා.
Spar seperti ini, spar seperti yang hadir ini, spar seperti yang saskar ini. Jadi kau tuh mending nih, kau tuh handuna gan nih.
අඳුනා ගන්න දෙයක් නෑ. ඉතර කවුද සංස්කාර හදන්නේ? හදන කෙනෙකුත් නෑ. දැන් මම සෝවන් කිව්වොත් පිළිගන්නවද? ඒ කියන්නේ මේ මම නෙමෙයි මේ හාමුදුරුවෝ නෙමෙයි. මේ දැන් එහෙම අය ඇවිල්ලා කියනවා ඈ. එහෙමයි. සමහර ඇවිල්ලා කියනවා මම සෝවන් කියලා. සමහර ඇවිල්ලා කියනවා මම සෝවන් කියලා. එනකොටම දන්නවා මම සෝවන් වෙලා නැහැ කියලා. මම සෝවන් වෙන්නේ නැහැ නේද ස්වාමී? ඒක තමයි කියන්නේ. මම එතනම වැරදිලා නේද යාළුවා? එහෙමයි. සත්පුදුර බාරෙන් ගතගෙන. එයා ඇවිල්ලා කිව්වොත් හාමුදුරනේ මගේ සිතේ තිබුණ සංයෝජන තුනක් නම් දැන් ක්‍රියාත්මක වෙන්නේ නැහැ කිව්වොත් නම් මම පිළිගන්න පුළුවන්. මම සෝවන් කිව්වොත් කොහොමද පිළිගන්නේ? මගේ ජීවත් වෙච්චනේ ස්වාමීන් වහන්ස. ඒක තමයි කියන්නේ. ඔය කියන්නේ මොකද? ඒක කියන්නේ. ඒක ආර්යවහන්ස ආර්යවහන්ස කියන්නේ. ක්‍රියාත්මක වෙච්ච සංයෝජන වලින් හාමුදුරනේ දැන් නම් තුනක් නම් එන්නේ නැහැ. අන්නකම එන්නේ නැහැ කියන එක මට සිතට ප්‍රත්‍යක්ෂයි කියලා කිව්වොත් නම් එහෙම හිතන්න පුළුවන්. මම සෝවන් කිව්වොත් මොකද්ද වෙන්නේ? සත්ත්ව බුද්ධිය වාගේ අරගෙන යා. එතනම දිට්ටිනේ. ඒක දිට්ටිය කැඩලා නැහැනේ. සක්කාය දිට්ටිය කැඩලා නැතුව කොහොමද සෝවන් වෙන්නේ? සක්කාය දිට්ටි හැමෝම තියෙනවා. හොඳ මාතෘකාවක්. ස්වාමීන් වහන්සේ ප්‍රශ්නයක් තියෙනවා මේ දැන් අපි විදර්ශනා භාවනාව කරනකොට නම් දැන් ශුෂ්ක විදර්ශක භාවනාවේදී අපිට ඔය පටිච්චසමුපාදයේ ටික මේ විදර්ශනා කරගෙන යනකොට දැන් ඒ කියන්නේ ඉදිනදා ජීවිතයේදී හරි අමාරුයි. නමුත් මේ මොහොත පාසය එන අරමුණු වලදී පුළුවන් විදිහට කරනකොට තේරෙනවා දැන් මේක දිගටම කරගෙන ගියොත් කරගන්න පුළුවන් වෙයි දවසක කියලා. නමුත් ස්වාමීන් වහන්සේ දැන් මට තේරෙන්නේ නැති දැන් ඔය මේ ශුෂ්ක විදර්ශක භාවනාවට අමතරව දැන් අපි ඔය ධානවලට ගිහිල්ලා භාවනා කරලා එතෙන්දී වෙනකොට එතකොට මොකද ස්වාමීන් වහන්සේ පොඩ්ඩක් ඒක පැහැදිලි කරන්න පුළුවන්ද? ධානයයි ශුෂ්ක විදර්ශනාවේ තියෙන ඒක කොහොමද වෙන්නේ? ශුෂ්ක විදර්ශනාව කියන්නේ එකක්, ධ්‍යාන උපදවලා එනවා කියන්නේ වෙන එකක්. ඒතර සමතේ වඩලා එන එකක් නේ ඒක. සමතේ වඩලා ධ්‍යාන උපදවලා ධ්‍යාන පාදක කරගෙන රූපාවචර ධ්‍යාන හෝ අරූපාවචර ධ්‍යාන පාදක කරගෙන ඒවා උපකාර කරගෙන ඒවා පිහිටින්. ඒතකොට ඒවා තියෙන අර අතිශය බලවත් චිත්ත ඒකාග්‍රතාවයන්නේ ධ්‍යාන තුල තියෙන්නේ. සමාධිමත් ඒවා උපකාර කරගෙන විදර්ශනාව වැඩිවීමක්. ඒතකොට ශුෂ්ක විදර්ශනාව වෙන්නේ නැහැ. එතකොට ශුෂ්ක විදර්ශනා පටන් ගන්නෙ සතර මහා ධාතු හැටියට මෙනෙහි කරන තැන ඉඳලා. එහෙමයි. ඔව් එතනින් තමයි ශුෂ්ක විදර්ශනා පටන් ගන්නෙ. එතකොට යා පටන් ගන්නෙ සතර මහා ධාතුන්ගෙන්. කෙස්ටි කාරගෙන පරීක්ෂා කරලා බලලා පැත්තකට දානවා මේක සතර මහා ධාතු. එහෙමයි. ඒ වෙන දෙයක් නෙමෙයි ඒකේ තියෙන්නේ. එහෙමයි. ලොම් ටික අරන් පරීක්ෂා කරලා බලලා පැත්තකට දානවා මේකේ තියෙන සතර මහා ධාතු. නියපොතු ටික අරන් පරීක්ෂා කරලා බලලා පැත්තකට දානවා මේකේ තියෙන සතර මහා ධාතු. එහෙමයි. ඒ ආකාරයක කොටස් 32ම අරගෙන 42ම ගත්තත් කමන්නේ. කොහොම අරගෙන පරීක්ෂා කරලා බලන. ඒතර හැබැයි ඒක සිතට සහතික වෙනවා. දැන් තමයි විදර්ශනා පටන් ගන්න. ඒතර එතකොට අපි ඒක පරීක්ෂා කළේ සිතින්නේ. ඒ සියල්ල සතර මහා ධාතු හැටියට තීරණයකට ආවා නම් තීරණය කළා නම් ඒ තීරණය කළේ සිතින්. සිතින්. ප්‍රසිත කියන්නේ නාමයනේ. එහෙමයි. නාම රූප. හරිනේ. එතකොට අපි වේදනාව පරීක්ෂා කරලා බලනවා, සංඥාව පරීක්ෂා කරලා බලනවා, සංස්කාරයන් පරීක්ෂා කරලා බලනවා, එතකොට විඥානය පරීක්ෂා කරලා බලනවා. එතකොට අපිට පේනවා විඥානය කියලා එකක් තියෙනවා. එතකොට වේදනාව කියන එකක් තියෙනවා. වේදනාව ඇති වෙන්නේ කොහොමද? එතකොට සංඥාව කියලා එකක් තියෙනවා හඳුනා ගැනීම. එතකොට සංස්කාර කියලා තියෙනවා. එතකොට ඒව අපි වෙන් කරගන්නවා. සංස්කාර කියන්නේ එකක්. සංඥාව කියන්නේ එකක්. වේදනා කියන්නේ එකක්. විඥාන කියන්නේ එකක්. එතකොට අර සතර මහා ධාතු කියන්නේ රූප. දැන් එතකොට වෙන් කරගෙන ඊට පස්සේ අපි ඒ එකින් එක එකින් අරගෙන ඒ හේතු හොයනවා. හේතු. හේතු ප්‍රත්‍ය. මොකද බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ මේ සියල්ල හේතු ප්‍රත්‍යෙන් හටගත්ත කියන එක. එහෙමයි. ඉතින් ඒක අපිට තේරෙන්නේ නැහැ නේ, වැටහෙන්නේ නැහැ නේ මුලින්ම. පැහැදිලි නැහැ නේ. එහෙනම් අපි බලන්න ඕනේ මේ සෑම කොටසක්ම අරගෙන හේතු ප්‍රත්‍යෙන්ද හටගත්තේ. හටගත්තේ. ඔව්. එතකොට කෙස් කියන එකත් අරන් බලන හේතු ප්‍රත්‍යෙන්ද හටගත්තේ. ඔව්. කොහොමද හේතු? ඒතර වර්තමාන හේතු හතරක් අපි දකිනවා. කම්ම චිත්ත ඍතු ආහාර. ඒතර පෙර භවයේ හේතුව දකිනවා කර්මය. කර්මයට හේතු දකිනවා විද්‍යාවයි තෘෂ්ණාවයි. තණ්හාව. අවිද්‍යාවයි තණ්හාව. එතකොට දැන් අපිට හේතු පිළිබඳව ගැටලුව විසඳෙනවන්නේ ආකාරයෙන්. විසඳෙනවනේ.
Itu ada iya karya saya mah kota saya mah pariksa kala hitu pratio pratio pan nakiena iya karya ni wali kita gandul itu kota dana gano hari butuh rajanan mahasis desa nakala tini hari mesial lama hitu pratio pratio pan dharma hitu pratio entama hata gan e kai sekte akne e sekte neti mini pratio akse unada pasi manasing niberediwa dekada pasi sahati kawenne itu kan sahati kawenne Lekannya apa ya? Kudaharnya kan ruangnelis saya, dekalan itu, yang kita sekarang ruangnelis saya headache buat ya, ada citra kitera mana saya andin? Ruangnelis saya kalau tergi lagi buat ya, gih amat apa ruangnelis saya sebahaya itu ini ya? Nanti? Itu kau dekat apa terasa? Itu kan timunya ada mana sih citra? Mana sih ini kan citra kitera itu bi? Eka halal dana katanya kan? Langgar tergi lagi buat ya, kerja kila, awat apa sih tapi ini ruangnelis saya sebahaya. අන්නේ වගේ ඒකට මේ ධර්මයේ හොඳට රවුම ගිහිල්ලා ආවට පස්සේ තමයි සාහතික වෙන්නේ ප්‍රත්‍යක්ෂ වෙන්නේ මේක හරි හරි කියන එක ඒතර අන්න ඒතර ඒ ඒතර හේතු දකිනවා දැන් ඊට පස්සේ දැන් හේතු දැකලා ඉවර වෙලා ඊට පස්සේ බලනවා කල්පනා කරලා දැන් මේකේ කොහොමද මේක මිදෙන්නේ මේක ගැලවෙන්නේ මේ එතකොට අර ආස්වාද වශයෙන් ආධිනව වශයෙන් නිස්සන වශයෙන් ආදී විවිධ පැති වලින් ඕන පැතිෙන් බලන්න පුළුවන් පරික්ෂා කරලා. ඒක පරිසෝපාදේ. පරිසෝපාදේ. තාමත්ම තාමත්ම නිවැරදි. ආයි පැහැදිලිම පැහැදිලි පරිසෝපාදේ. ඒක කිසි ඉස්පිල්ලා පාපිල්ලා කයින් කරන්න බෑ ඒකේ. එයාට එයා. කරවච්ච විඥානං කියවන සංකරවච්ච විඥානං තමයි. ආයි විඥානවච්ච නාම රූපං කියවන විඥානවච්ච නාම රූපම තමයි මේ ලෝකෙ කිසි జగතේකට ඒක වෙනස් කරන්න බෑ. තේරෙනවද? එහෙමයි. ప్రత్యක්ෂ වෙන්න ඕනේ. සාහිතික වෙන්න ඕනේ. ඒක තමයි අර රුවන්වැලිසෑය වටේ රවුමක් ගිහිල්ලා බලන්නේ. අන්න ඒ වගේ මේකේ රවුමක් යන්නේ පරිසම්පාද. එහෙමයි. ඒකට හසාරක් යන්න වෙනවා රවුම. අනුලෝම ප්‍රතිලෝම වශයෙන් බලන්න ඕනේ නේ ස්වාමීන් වහන්සේ. අනුලෝම. ඒක විදර්ශන. සුද්ධ විදර්ශන. ඔව් ඒක හරි ඒක මට ඒ ශුෂ්ක විදර්ශනාවෙන් එන එක ස්වාමීන් වහන්සේ තේරෙනවා ඒ කියන්නේ මම දන්නවා කවදා හරි දවසක ඒක කරලා ගල්ලා කාලාන්තරයක් කරනකොට ඒක අපිට හොඳටම කියන්නේ දැනෙන්නේ ඒ කියන්නේ සති සම්පජන්යෙන් හිටියොත් ඒ මොහොතේදීම හරි විදිහට අපි දිගටම ඒක කරගනි කියලා මගේ ප්‍රශ්නේ තිබුණේ ස්වාමීන් වහන්සේ දැන් ශුෂ්ක විදර්ශනාවයි අර මේ ධ්‍යාන වලට ගිහලා ඒ අතින් යනකොට යනකොට ඒ කියන්නේ සමාධිමත් සිත ඇති කරගෙන එක එක ධ්‍යාන වලට ගිහලා ඒ ධ්‍යාන වලදී විදර්ශනා කරගෙන එතකොට වෙන එක තමයි මගේ තිබුණේ ප්‍රශ්නේ ස්වාමීන් වහන්සේ. තමන් කැමති විදිහට යන්න පුළුවන්. නෝ තමන් කැමති විදිහට යන්න පුළුවන්. ඒක බුදුරජාණන් වහන්සේ ප්‍රතික්ෂේප කළේ නෑ. ධ්‍යාන උපදවලා මේ විදර්ශනාවට එන්න ඕන කියන එක ඒක ප්‍රතික්ෂේප කළා නෑ. දෙක එකට එකතු කරලා තියෙන්නේ. සමත විපස්සනා කියන්නේ ඒකයි. ධ්‍යාන උපදවල කෙනෙකුට එන්න පුළුවන්. ඒකේ ගැටලුවක්. හැබැයි සුද්ධ විදර්ශනාවේ කෙනෙකුට යන්නත් පුළුවන්. හැබැයි අරිහත්ත්වයට ගියාම දෙන්නම එකයි. එකයි නේ සාසෙ. එකයි දෙන්නම. ඒ කියන්නේ ප්‍රතිසන්දියක් නැහැ. හරි ධ්‍යාන උපදවලාවත් යට ප්‍රතිසන්දියක් නැහැ. අතන් වහන්සේට සුද්ධ විදර්ශනාවෙන් අරිහත්ත්වයට ගිය පුච්චරයට නැවත ප්‍රතිසන්දියක් නැහැ. සංඥාව නිරුද්ධ කරලා එන්න දෙන්නම. ඔව් එහෙමයි සාසෙ. දන්නම සංඥාව නිරුද්ධ කරලා එන්න. පැහැදිලි ස්වාමීන් වහන්සේ. ඕකේ. ඉතින් තව තියෙනවද? දැන් අපි ගමු ඕන තව ශබ්ද සංඥා. ශබ්දේ කියන්නේ මොකක්ද? බුදුරජාණන්ස් කියන්නේ රූපයක්. ශබ්ද රූපේ. ශබ්ද රූපේ. ශබ්ද රූපේ. ඒතොර රූපේ කියන්නේ භූතයන්ගේ විකාරයයි. උපකර මහ ධාතුන්ගේ විකාරය. පුංචිකත් शब्द पुंची उनात तरमक उनात महत शब्द उनात भूतयांगे विकारनी हां इधर से भूतयांगे विकारेट संज्ञावत दुन्ना मिहिरी किया पेहिते हदा एको होदा एको होदा ने नहीं इधर से शब्द संज्ञा इधर संज्ञा क्या ने मिरिगो एक नेति दिया हटियर ने पेन्ना ने एक ने भूतयांगे स्वभावय तमाई नेति दिया कति दिया हटियर पेन्नी ඒක තමයි බුත් කියන්නේ ඔයාලට. සතර මහා ධාතුනේ බුත් කියන්නේ ඒකයි. එතකොට දැන් අපි හැබැයි වටිනාකමක් දුන්නා. එහෙම. දුන්නද නැද්ද වටිනාකම? දුන්න ස්වාමීන් වහන්සේ. පියානෝ වේ හඬ හරි මිහිරි. ගිටාර් එකේ හඬ, ඩ්‍රම් සෙට් එකේ හඬ,
hari mihiri hari dan makari liya karam belake kara gewu dan wadina kala tila din nesa ah ehema esa das dekema sanya dinne sanya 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 dan wadina kama dila ne thi e api hiten hadana meda wadina kama dunne miringuwata miringuwata wadina kama ini miringuwata kohoda wadina kama dinne නැති දෙයක් ඇති විදිහට අරගෙන නේ සම්. නැති දෙයක් ඇති දෙයක් හැටියට පෙන්න පුළුවන් තමයි අපි. ඒ තමයි රැවටීම කිය. මෝහය කිව්ව එකයි. මුලාව කිව්ව එකයි. එහෙම විඥානේ මායාව කිව්ව එකයි. රැවටෙනවා. රැවටුණා. දැන් ඒ තුල නේද කෙලස් වැඩෙන්නේ? සංඥාවෙන් දෙපැත්තට බෙදුවොත්. සංඥාවට වටිනාකමක් දුන්නොත් නේද කෙලස් වැඩෙන්නේ? කර්ම හටගන්නේ. සංඥාවට වටිනාකමක් දුන්නේ නැත්නම් කොහොමද සංස්කාර හටගන්නේ? මේ විදිහේ හඳුනා ගන්න හඳුනා ගැනීමට විනිශ්චයක් දෙනවා හොඳයි හෝ නරකයි. එතකොට තමයි විතර්කයට යන්නේ. එතකොට විතර්කයට ගියහම දිට්ටි දිට්ටවත් නැහැ කියන්නේ. දිගටම ඒ දිගේ ගිහිල්ලා. අනේ එතකොට ගිහිල්ලා ඉවරයි. එතකොට දිට්ටි දිට්ටවත් නැහැ. සුතේ සුතවත් නැහැ. මුතේ මුතවත් නැහැ. විඤ්ඤාතේ විඤ්ඤාතවත් නැහැ. එතකොට විතර්කයට ගියහම කොහොමද? මුතේ මුතවත් නැන් තියනවාද? නැහැ. අ? විඤ්ඤාතේ විඤ්ඤාතවත් නැන්ද අර විතර්කයට විචාරයට ගියහම? නැහැ. ආ. ඒ ඒ අර මිරිඟුවට වටිනාකමක් දුන්නා. නැති දෙයකට වටිනාකමක් දුන්නා හොඳයි කිව්වා නරකයි කිව්වා. රහතන් වහන්සේට ඔය ඕනම මිහිරි හඩක් තියෙන තැනක රහතන් වහන්සේට ඉන්න පුළුවන්. ඕනම අමිහිරි හඩක් තියෙන තැනක රහතන් වහන්සේට ඉන්න පුළුවන්. ඇයි? සංඥාවට වටිනාකමක් දෙන්නේ. රට්ටපාල මහරහතන් වහන්සේ ගෙදරට ආවිල්ලා හොඳ රසවත් ප්‍රණීත ආහාර වේලක් වළඳන්න තිබ්බද නැද්ද? තිබ්බා. තිබුණා. මොනවද දැන් වෙලදියා? පිලුණු රොටියක් වෙනවා. පිලුණු. ඒක ආවිවට දාන්න අහකට විසි කරන්න ගෙන එන පිලුණු රොටිය පාත්‍රය ඇතුලෙන් තියන්න කිව්වනේ. ඒක. දැන් ඒකට සංඥාට වටිනාකමක් දීලාද ගත්තේ? නෑ. ආ? ඒ අපි රස සංඥාට වටිනාකමක් දුන්නද? නෑ සර්. දැන් මහත්තයා කිව්වා ඉතල ඔය රස සංඥාට වටිනාකමක් දැන් කිව්වනේ. ඒක තමයි සර්. දෙන්න නිසා රසය දෙකටම එකම විදියට දෙකම ඒ සතර මහා ධාතුව ගැන විතරයි තෙන් දෙන්නේ සමනංසර ගන්න අනිවාර්යයි. ඒතකොට තාත්තාවිල්ලා කියයි මේ අපිට නිින්දා කරන්නේ. අපි ගෙදර අර මොකටද ප්‍රණීත ආහාර තියනවා ගෙදර. ඇයි මේ අපිට නිින්දා කරන්නේ? මේ ඔක්කොම ඔබේ ඒවා නේද? යන් ගෙදර ඉන්න මම හොඳට වළඳමු කිව්වා. එහෙමයි සර්. අදට මම වළඳලා ඉවරයි කිව්වා. නැද්ද? එහෙමයි. ආ? එහෙමයි සර්. එහෙමයි. හොඳයි දැන් මේ බණහන කට්ටියට ඔක් කියවන මොකද වෙන්නේ? එතන සංඥාවේ විකෘතියක් තියෙනවයි කියන එක ඇත්ත. මොකද අපි කියමු එකම ශබ්දයක කෙනෙකුට අමහිරි වෙන්නත් ඒ ශබ්දය තවෙනෙකුට මිහිරි වෙන්නත් ඇත්තම සංඥාව සංඥාවක් ගන්න බැරි හින්දා නේද? නැත්නම් ඔක්කොමට අපි එකම දේ වෙන්න බෑ නේද? ඔව් අනිවාර්යයෙන්. ඉතින් ඒක අනවබෝධය නිසා සංඥාවට වටිනාකමක් දෙන්න. මිරිඟුවට වටිනාකමක් දෙන අනවබෝධය නිසා. ඉතින් අරගෙන. වටිනාකමක් දුන්නාම ඉතින් ඒ වටිනා ඒ වටින දේ පස්සේ සිත යනවා. වටිනාකම දුන්නට පස්සේ එතන සිත යන්නේ නැද්ද එතනින්ද? ඒක හොයනවා. ඉතින් විතර්කේ වේක. વિચાર කේකනේ. කර්ම විතර්කේට යනවා විචාරයට යනවා. ඒතර විතර්ක વિચાર වලට ගියාම මොනවද හදන්නේ? සංස්කාර හේවත් කර්ම හදනවා. එතකොට විඳින දේ හඳුනා ගන්නවා හඳුනා ගන්න දේ තුල විනිශ්චයට යනවා. විනිශ්චයට ගියාම විතර්ක વિચાર වලට ගියාම සංස්කාර හදලා ඉවරයි. සංකාරපච්ච විඥාන එහෙනම් කවදාවත් සසරෙන් මිදෙන්න බෑ. ඔබ වහන්සේ ස්වාමීන් වහන්සේ දැන් ගිය සතියේ ඔබ වහන්සේ කරපු මදුපිණ්ඩක සූත්‍රයේ තණ්හා දිට්ඨිමාන කිව්වෙත් ඔය ටිකම තමයි නේ ස්වාමීන් වහන්සේ දේශනාවේ.
Aja mega mega aja prasne dia ne mega ai. Da me bahave karana wada. Nata ikaw bahave karagan wada. Ema netang tawat tika dukku indala karagan wada. Abe prasne dia ne mega ai. Sula sota apana wat nogi giyot. Preta loke tirisan loke niraya. Ikiti ding ai mega. Ai kawada kohe gila kohe evila. Ai muna gehi dikela. Kiyanda. Jadi, oleh kini vidhir swamin mas, mereka me, api me sasare me, galavinne nandhe kan. Chulla sota apan tat tetwat pat thene makianne, api hema mohotak apa sih yang ini mereka kerana pes swamin mas. Ega abode thene kan vidhir. Ita passe hari ini. Ita passe asalnya. Abode thene, eka ni kyu? Budra jana pesiru kyu ani? Awam dina hatai, upari ma, wasara hatai. Mahani ni mang apa benama? Mang kapa benama? Niveri di bawah satu satu pertanyaan ini yudunot mahani ni hutan agami paling hari hatte lebih nama itu. Ini kita ni nyari kerana jangan ni, cuma kita kerana. Awak mesti ina hatai. Dah mendaam kerana indo ni jadi tu kita. Awak boleh sitte hari itu mas stop itu una ham. Sitte hari itu mas betah una ham. Awak boleh una ham. Aye, ini ada. Aye, kerja ini dengannya. Aye, as samaj jiwat cina orang tenang. Aye, itu getol orang ni. Ya, tapi benda dekut ni, nanti benda dekut ni. Macam mana? Deng, nanti benda dekut tiennah? Nanti benda dekut. Sanya benda ni tu, kamu dah kenal tiennah? Sanya. Bahir ini dia tiennah, kira dah nak? Well, dia dah tahu ni. Hah? Bahaya itu, na. Sanya, bahaya itu, na. Sanya, dengan bahan kan kati dah handi kan di sini. Kau nanti akan handi. Ikan sahaja. Sahabat ini mana yang sahaja sahaja. Ada mandarne. Ikan. Ikan. Cula sopa. Tahun lain lah itu sama hari itu. Emana tadi ni? Oh, emana tadi? Mang Australia atau Indonesia? Emana tu Australia atau Mehit Indonesia? Prayu juga pun ada di la. Ayam di la. Eh, baik sahaja. Ayah ni dalam digital barang ni hilang. Awasan ni nampak telah hindu. Nih, kau kalau hindu ni kau mangoh hindu. Sahaja satu badin tu lah. Saya kesalahan sebab betul. Prayogi kalau ni yang dewi nama kami nani barim. Ikan dengar. Dan budra jana se desa nak koran nak kau tu mah betah huni. Ikan honda tu pohon kerana apa hindu ni? Apa ini sahaja. Apa ayah? Bahin bahin bahin. Sasar purut dek. Eh ma, eh ma. Sasar purut dek. Kaya purut tak kerana, kaya digada geni ane mungkin. Awatan ni pa? Awatan ni pa? Nasa. Awasnya podi. Karma kah tak di deka. Tiada. Tagi nanti. Mana sasar? Bukan orang ni petir. Sasar ane mungkin dah macam kali. Sasar ni apa? Hah? Dah meh ane kita. Si kita meh ane dia kita itu nut. Apa ay sasar mana mai? Sasar mana mai? Hinda badul di batina kamatte punisani api vithar kaiti karagena sanskar hadenne vidashana karna kiyanne swami mahansa varadi saniya vedana api vedana niramita adukkama asuka vidihata nuwanin kalpana kar nuwanin dakim vedana dakinno ne vedana sapa vedana dukkha vedana adukkama sukha vedana samisa vedana niramisa vedana yadi vasin thiyena etara chakku sampasija vedana sota sampasija vedana e sama vedanawakma niveradiwa dakinno ne kohomada siddha wenne kiyane අනිත් එක කොහොමින් කොතනින් ආවත්
අන්තිමට එන්නේ පස්සපච්චය වේදනා කියන තැනට. ස්පර්ශය නිසා විඳීමේ සිත. ස්පර්ශයට එක චිත්තක්ෂණයයි විඳීමේ සිතට එක චිත්තක්ෂණයයි. එතකොට ඒ කියන්නේ පවතින කාලයක් නැහැ කියන එකයි කියන්නේ. තියෙන මොහතකවත් නැහැ කියන එකයි පෙන්වන්නේ බුදුරජාණන්. ඒක තමයි දිය බුබුලකට උපමා කළේ වේදනා. දියබුබුලට උපමා කරේ දියබුබුලක කොච්චර වෙලාවක් රැඳෙනවද? හැබැයි ඒක දාස් ගානකට බෙදුවොත් ඊටත් වඩා කෙටි කාලයක් තුළ මේ විඳීමේ සිත් ඇතිව නැතිනවා. දියබුබුලට උපමා කරාට ඒක අර යම් කෙනෙකුට යම් ආකාරයක අවබෝධයක් ලබා ගන්න තමයි දියබුබුල උපමාවට ගත්තේ. මහා වැසි වටින වහින වෙලාවක බලාගෙන ඉන්න දොරකඩ නැත්තම් බත් එළිය පෙන බලන්න. ඇති වෙනසනේ නැති ඇති වෙනසනේ නැති වෙන සිය දාස් ගණන් එනවා එනවා එන වෙනසනේ යනවනේ. එයිමයි සෝමහස. ඉතින් අපි සති සිටින වෙත් ඔව්. ඉතින් අපි එහෙම ඇති වෙලා නැති වෙලා යන බව දකින්න ඕනේ. ඔව් දකින්න ඕනේ. මනසින් දකින්න ඕනේ. ඒක අනිත්‍ය වශයෙන් දකින්න ඕනේ කියන්නේ. එහෙමම නැති වෙලා යන්න මනසින් දකිනවා එහෙමම නැති වෙලා යනවා. ඔව්. ඇති වෙනා ඇති වෙන සැනෙන්නේ නැති වෙනවා. උදේවේ. එතකොට ඥානයක් එනවා එතනට. ඇති වෙනවා දකිනවා ඇති වෙන සැනෙන්නේ නැති වෙනවා දකිනවා. ඒතර ඇති වෙනවක් දකිනවා කියන්නේ උදේ නැති වෙනා දකිනවා කියන්නේ වේය. එතකොට ඒ ස්වභාවය මනසේ හොඳට සටහන් වෙනවා. එතකොට එන්නේ ඥානයක්. ඒකට තමයි උදේවැය ඥානය කියන්නේ. ඉපද බිඳි. ඇතිව නැතිවීම පිළිබඳව නුවණ. උදේවැය ඥානය. ඒක හොඳට ප්‍රගුණ කරනකොට ඊට පස්සේ එනවා උදේට දකින්න හම් වෙන්නේ නැති වෙනවා තමයි දකින්න වෙන්නේ. ඒකට කියන බංග ඥානය කියලා. තේරෙනවද? ඥාන ටික උපදිනවා. ඔව්. කියන්නේ ඉතින් අපි යෝනිසෝ මනසිකාර දැන් අර එක මහත්මය කෙනෙක් ගෙදර දෙයක් නැති වුණාම අපිට ඇති වෙන වේදනාව එතකොට අපිට ඒ වේදනාව හින්දා අපි සංස්කාර උපදව ගන්නවානේ. ඉතින් අපි මේ පොතක් යන විදිහට ටිකින් ටික ඇති වෙන සංස්කාර අඩු කරගන්නනේ අපි යෝනිසෝ මනසික ඉන්නකොට අපි මේ පුරුදු වෙන්නේ එතකොට අපි තියෙන ආශ්‍රව අපේ පුරුද්ද ගැති ඔව් ඒක පරිරේතම නැති කරගන්න බෑනේ නේද ස්වාමීන් වහන්ස ඔව් ඒක පාට නැති කරන්න බෑ ටික අඩු කරගන්නේ පෑනේ ඔව් ඕකට ලස්සන උපමාවක් බුදුරජාන් වහන්සේ දේශනා කළා මම ඒක කිව්වා නැවත කියන්නම් මම. මේ අලුතෙන් අහලා තියෙන නැත්නම් මේ පරණ දේශනාවල තියෙනවා. දැන් වවුල රැයට අහසට නගිනවා නේද? එල්ලිලා ඉන්න දවස පුරාම කොහරි ගහක රංචු පිටින් එල්ලිලා ඉන්න. කරුවල වැටෙනකොට මොකද කරන්නේ ඒගොල්ලෝ? ඒක අතහැරලා අහසට නගිනවා. නැගල ගිහිල්ලා පල ඇති රුකක වහනවා නේ. යම් කිසි දෙයක් කියන ඒගොල්ලන්ට අනුභව කරන්න පුළුවන් යම් දෙයක් කියන ගහක එල්ලෙනවනේ. එතකොට ඒ ගහේ අතු පහයි තියෙන්නේ. මේ වවුල ඉස්සෙල්ලාම එල්ලෙන්නවා මුල් අත්තේ. පළවෙනි අත්තේ. එල්ලිලා. එතකොට දන්නවනේ වවුල එල්ලිලා නෙන්නේ. එතකොට ඔළුව කරකවනවනේ හතර වටේ. ඉස්ස කරකව බලනවා. ඒ කියන්නේ යාට මොන හරි ගන්න තියනවාද කියලා යත්තේ. කෑමට මොන හරි තියනවාද කියලා. ඒතර අර සෑම කොලයක් ගන්නෙම හොඳට පරීක්ෂා කරලා බලනවා යා. පුංචි හරි පොඩි හරි දෙයක් පළයක් තියනවාද කියලා. එයා දකින්නේ කිසිම දෙයක්. එයා ඉතින් හරල යනගිනව දෙවෙනි අත්තට. දෙවෙනි අත්ත එල්ලෙනවා. එල්ලිලා ඒ දෙවෙනි අත්තත් හොඳට පරීක්ෂා කරනවා. ඉස්ස කරකවල. අරට කරකවන්න පුළුවන් ඉස්ස. ඕන විදිහකට. කකුල් දෙකෙන් එල්ලිලා. කරකෝ හොඳට බලන සියලුම ඒ අත්තේ කොලයක් ගන්න පරීක්ෂා කරනවා. හැබැයි ඒකෙත් ගැටියක් දැනෙනවා. මොකක්වත් නැහැ පුංචි පළයක්වත් ගෙඩියක්වත් ගැටයක්වත් මොකක්වත් නැහැ. නගින තුන්වෙනි අත්තට.
ඒකත් පරීක්ෂා කරන අර විදිහටම හදට පරීක්ෂා කරන කොලයක් කොලයක් ගානේ පරීක්ෂා කරන ඒකෙත් නෑ නගින හතර වෙනියක් ඒකත් අර විදිහටම පරීක්ෂා කරන ඒකෙත් තෙල්ලිලා කොලයක් කොලයක් ගානේම පරීක්ෂා කරන හදට පරීක්ෂා කරන ලං වෙලා බලන හදට ඒකෙත් නෑ පුංචි දෙයක් ඵලයක්වත් නෑ නගින පස්සෙනියක් ඇත්තට පස්සෙනියත් ඒ විදිහටම පරීක්ෂා කරන ඒ විදිහටම හොයන කොලයක් කොලයක් ගානෙම හොඳට හොයන ලං වෙලා ලං වෙලා හොඳට බලන ඒකෙත් නෑ ඒ වවුලා ඒ ගහේ ආයෙ එල්ලිලා ඉඳී දැන් ඒ ගහ අතාරිනවා ගතයුතු දෙයක් නැති නිසා එහෙනම් ඒකම තමයි මෙතන තියෙන්නේ රූපේ පිළිබඳ හොඳට පරීක්ෂා කරන්න අර වවුල කොලයක් කොලයක් ගන්න පරීක්ෂා කළේ ඒ විදිහටම රූපය ගැන පරීක්ෂා කරන්න වේදනාව ගැනත් ඒ විදිහටම පරීක්ෂා කරන්න සංඥාව ගැනත් ඒ විදිහටම පරීක්ෂා කරන්න සංස්කාරයන් ගැනත් ඒ විදිහටම පරීක්ෂා කරන්න විඥානය ගැනත් ඒ විදිහටම පරීක්ෂා කරන්න එතකොට තමන්ට නිවැරදි අවබෝධයක් එනවා මේ පහේම ගත යුතු දෙයක් නැහැ කියලා. එතකොට මොකද කරන්නේ? සිත ආයි මේ පහේ එල්ලනවද? එල්ලයිද? ආයදාට සිත නිවෙනවා. දාට සිත නිවෙනවා. පැහැදිලිද කියපේ? පැහැදිලි. දැන් ඔය පහේම එල්ලලා නැති ඉන්නේ. ඒ කියන්නේ තාම අර දැන් අර වවුල වගේ තාම පරීක්ෂා කරනවා. ඒ පරීක්ෂණයට තමයි විදර්ශනා කියන්නේ. එහෙමයි. හොඳම උදාහරණයක් ඒක. විභාග කරන්න බෙදන්න විවිධ ආකාරයෙන් බෙදන්න එතකොට තේරෙනවා එතකොට සිතට මොකද කරන්න එහෙනම් සිත ඔය පහෙන් සිත අයින් කරගන්න එදාට සිතට පිහිටන්න තනන්නේ ඇයි පහෙන් එහෙ කොනේ සිත පිහිටන්න නෝපයින් සිත අයින් කරාම සිත කොහෙද පිහිටන්නේ? එදාට සංස්කාර නැහැ. සංස්කාර නැත්තම්? විඥානය. පටන් ගත්තම මුලින්ම පටන් ගත්තේ බුදුරජාණන් වහන්සේ අනුදැන වදාලේ අනුපාදා පරිණිරවාණයක්. නැවත උපාදානෙ නැතුව නිවෙන්නේ. උපාදානෙ නැතුව පිරිනිවෙයි අනුදැන වදාලේ. ඔව්. දැන් අපි පහටම උපාදාන නැද්ද? උපාදානයි. ආයන පංච උපාදාන. ඒකෙ මිදෙන්න ඕන. තරක් කන්දා දුක්ඛ. ආ. සෝති කිය. දැන් පහෙන් ගැලවුණා කියන්නේ දුකෙන්? නිවස් වෙනවා. නිවන. ඒකයි පහ නොපවතින තැන. නිවන. නිවන කියලා කියන්නේ. පැහැදිලිද? පැහැදිලිද? පුළු ප්‍රශ්නෙම තියෙන ස්වාමීන් වහන්සේ මේ ස්කන්ධ පහේ නේද ස්වාමීන් වහන්සේ ස්කන්ධ පහේ ඒක ආයතන වලින් විසඳ ගන්න පුළුවන් එහෙමයි ස්වාමීන් වහන්සේ ආයතන වලින් විසඳ ගන්න පුළුවන් ධාතු 18 විසඳ ගන්න පුළුවන් ඕග වලින් විසඳ ගන්න පුළුවන් රාග දේශ මොහ වලින් විසඳ ගන්න පුළුවන් ඒත් නේ නෙවෙයි මන්නේ කාමෝග භවෝග දික්ඛෝග අවිච්ඡෝග ඕක කියන්නේ සඩපහර එතනින් ගැලවෙන්නත් පුළුවන් කෙලස් වලින් ගැලවෙන්නත් පුළුවන් සංයෝජන වලින් ගැලවෙන්නත් පුළුවන් පටිච්චසමුප්පාදෙන් ගැලවෙන්නත් පුළුවන් ඉරෙනවද ඕන තැනක් තියෙනවා ගැලවෙන්න පටිච්චසමුප්පාදෙන් ගැලවෙන්නේ ස්වාමීන් වහන්ස පංච උපාදානස්කන්ධෙන් ගැලවෙන්නේ පැනේ ස්වාමීන මොකද්ද පටිච්චසමුප්පාදයෙන් ගැලවෙන්න පංච උපාදානස්කන්ධයෙන් ගැලවෙන්නේ පැ ස්වාමීන් වහන්සේ. ඔව් පටිච්චසමුප්පාද සංඛාරපච්ච අවිඥාන අනිවාර්යයි. එතන සංඛාර නිරෝධ සංඛාර නිරෝධ විඥාන නිරෝධ. ඔව් ඒක සංක. අවිද්‍යාවත් ඒවා ශේෂ විරාග නිරෝධ සංඛාර නිරෝධ. අවිද්‍යාවට ප්‍රත්‍ය ආශ්‍රව
ආශ්‍රව නිරෝධන අවිද්‍යාව නිරෝධන නිරෝධයි නිරෝධයි සර් එතකොට ආශ්‍රව කියන්නේ කාම ආශ්‍රම භව ආශ්‍රම භව ආශ්‍රම දිටස් එතකොට දැන් මේ ගැටලුව කාගාවට ගිහින්ද විසඳන්න පුළුවන් තමයි මම තමයි කරගන්නේ ඥානක්කට එහෙම බෑ නේ බෑ අපිව තමයි කරගන්නේ රාජකීය දෛවඥය කැටියට අපේ රටටත් වින කෙටුව මිසක් කරපු යහපතන්නේ යට බෑ බෑනේ තමංගාව තියෙන්නේ මේක. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරපු එක හරිද? හරි ස්වාමීනි. තමන් කරගන්න ඕනේ. ඒ තමන්නේ සසරට බැහැලා ඉන්නේ. සසරට බැහැලා ඉන්නේ තමන්නේ. මේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පහලේ මේ සසරට වැඩිලා තියෙන්නේ. ඉතින් ඒ තුලනේ මම හිර කරන් ඉන්නේ. එහෙමයි සර්. ඒ තුල තමයි මම හිර කරන් ඉන්නේ. ස්වාමීන් වහන්සේ ස්කන්ධ පහ නැති වෙනකොට ඇත්තම ආත්ම දෘෂ්ටියත් ඉබේම නැති වෙනවා නේ ස්වාමීන් වහන්සේ. අනිවාර්යයෙන්ම. ඒක සක්කාය දිට්ඨිය කියන්නේ සක්කාය කියන්නේ පංච උපාදානස්කන්ධෙට නේ ස්වාමීන් වහන්සේ. ඔව් පංච උපාදානස්කන්ධය සක්කාය දිට්ඨියයි. රූපය ආත්මය වශයෙන්. රූපය ආත්මය වශයෙන් ගන්න. තමා රූපවත් කියලා හිතනවා. රූපය තුල තමයි කියලා හිතනවා. තමා තුල රූපය තියෙනවා කියලා හිතනවා. සිතුවිලි වැරදි. ඒක දික්කියක්. වැරදි සිතුවිලි. වැරදි සිතුවිල්ලටයි දික්ක කියන්නේ. එහෙමයි සමහරවිට. වැරදි සිතුවිල්ලට දික්ක කියන්නේ. මිත්‍යා දිෂ්ටි. රූපයට ආත්මයක් ඇතුල් කරොත් ඒ සිතුවිල්ල වැරදි. වැරදි. රූපයට මම කියන එක ඇතුල් කරොත් ඒ සිතුවිල්ල වැරදි. රූපය මාගේ කියන සිතුවිල්ල ඇතුල් කරොත් ඒ සිතුවිල්ල වැරදි. රූපය මට අයිති කියන සිතුවිල්ල ඇතුල් කරොත් ඒක ඒ සිතුවිල්ල වැරදි. එහෙමයි සමහරවිට. විෂයාකාර සක්කාය දිට්ඨිය කියවකට නේද? ඔව් විෂයාකාර සක්කාය දිට්ඨිය. මෙතන නැති දෙයක් ඇති විදිහට අරගෙන නේ ස්වාමීන් වහන්සේ කොටින්ම කිව්වොත් නැති දෙයක් ඇති විදිහට ගත් එකෙන්මයි මෙතන අපි ඇවිල්ලා කොහොමද තියෙන ප්‍රශ්නේ. මේ අවුල හදාගත්ත එකෙන්. එතනින් පටන් අරන් නැති දෙයක් ඇති දෙයක් ඇති කියලා අරගෙන. මනසට අතුල් කරලා තියෙන්නේ. මේක මනසින්ම අයින් කරන්න ඕනේ. එහෙමයි. ඔළුවෙන් කරන්න ඕනේ. එහෙමයි. ඇති දෙයක් හැටියට ගත්තෙත් මනසින් නම් මනසින් අයින් කරන්න තියෙන්නේ කොහෙද? මනසින්ම සර්. මනසින්ම අයින් කරන්නේ. එහෙමයි සර්. ඒ කියන්නේ සර් අපි නොපවතින දෙයකට අපි කැමැති වෙලා. නොපවතින දෙයකට. නැති දෙයකට. නැති දෙයකට. නොපවතින දෙයකට නැහැ කියන්නේ. නැති දේවල් වලට වටිනාකමක් දීලා. වටිනාකමක්. පෙන පිටට වටිනාකමක් දීලා තියෙනවා. දැන් පෙන පිටට වටිනාකමක් දෙන හොඳයි කියනවාද නරකයි කියනවාද? දෙකම බෑ සර්. දියබබල හදයි කියනවාද නරකයි කියනවාද? දෙකම නෑ හොඳයි. හොඳක් නෑ නරකක් නෑ. ඇයි දෙකම? ඒතර මිරිඟුව හොඳයි කියනවාද නරකයි කියනවාද? ඒත් නෑ සාමිනා. නෑ සර් දෙකම නෑ සර්. දෙකම නෑ. ගෙහෙල් කඳ හොඳයි කියනවාද නරකයි කියනවාද? මේක මොකද? ගෙහෙල් කොටේ මොකද්ද ගන්න තියෙන්නේ? මොකොත්ම නෑ මැද බලනකොට. ඒතර බලන්න බුදුරජාණන් වහන්සේ මනතන ලස්සනට මේ පහට. මේ පහට මොන උපමා දරන් තියෙන්නේ කියලා. එහෙමයි සර්. විඥාණය මායාවක්. මයාවක රැවටීම. ඒක රැවටීම හොඳයිද නරකයිද රැවටෙන්නේ? රැවටෙන්නේ කරන්නේ හැමතිස්සෙම නේ. හැම මොහොතකම රැවටෙනවා අපි. හැම හැම වෙලාවකම ස්වාමීන් වහන්සේ අපි විද්‍යාමාන වෙන්න ඕනේ නේ ඔබ වහන්සේ කිව්වා වගේ. අනිවාර්යයෙන්. සති සිහිය නේ සිහිනුවන නේ ස්වාමීන් වහන්සේ. විද්‍යාමාන. සති හා මන නුවණ. මන නුවණ. සති ස්වාමීන් වහන්සේ. ආ. ස්වාමීන් වහන්සේ. යන්න අහන්න. අහන්න. දිත්තේ දිත්ත මත්තං සුතේ සුත මත්තං කියන එකේදී අපි ඒ සංඥාව එනකොට එතෙන්දිද අපි අනිත්‍ය අනාත්ම අනිත්‍ය දුක්ඛ අනාත්ම තුන මෙනෙහි කරන්න ඕනේ. අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් රෝග වශයෙන් තමන්ගේ නොවන දෙයක් වශයෙන් ශුන්‍ය දෙයක් වශයෙන් නැසෙන දෙයක් වශයෙන් ඒ සෑම දෙයකින්ම හොඳට මෙනෙහි කරලා ඒ සෑම ආකාරයකින්ම හොඳට මෙනෙහි කරලා මේ රූප වේදනා සංඤා සංකාර විඥාන කියන පහ පිළිබඳව නිවැරදි අවබෝධයක් ඇති වුණු දාට එදාට තමයි දිට්ඨි දිට්ඨ නැත්තන් එන්නේ. ස්වාමින් වහන්සේ අපි ප්‍රායෝගිකව අපිට හිතෙන ඒ කියන්නේ
ළඟ නෙමෙයි. නමුත් අපිට හිතන වෙලාවල් තියෙනවානේ මේක. එතකොට එහෙම එහෙම අපි ප්‍රැක්ටිකලි මේක ප්‍රායෝගිකව අපි දිගට දිගට කරෝතින් අපිට ඉබේම ඒක පස්සදී කල්යනකොට ස්වාමින් වහන්සේ ඒක වැටහීම ගතිය වැඩි වෙනවාද? එතකොට අපිට අනිවාර්යයෙන් මේ ස්කන්ධ පරිනිර්වාණය කරගන්න පුළුවන්ද? ඔව්, අපි නිවැරදි ආකාරයට පුහුණු කරනකොට මෙච්චර කාලයක් වැරදි ආකාරයට සිතට ඇතුල් වෙලා තිබුණු ස්වභාවයන් ක්‍රමක්‍රමයෙන් ඒ ස්වභාවයෙන් මනසින් අයින් වෙනවා. නිවැරදි ස්වභාවය ක්‍රමක්‍රමයෙන් මනසට ඇතුල් වෙනවා. ඇතුල් වෙනකොට අර වැරදි ස්වභාවයන්ගෙන් තිබ්බ ඒ මානසිකාර්ය ක්‍රමක්‍රමයෙන් ඈත් වෙනවා. නිවැරදි ස්වභාවය මනසට ඇතුල් වෙලා බලවත් වෙනකොට අර ස්වභාවය නැත්තටම නැති වෙනවා. ඒ තමයි අවබෝධය කියන්නේ. දැන් ඉන්නේ අනවබෝධය. දැන් ඉන්නේ අනවබෝධයනේ. දැන් ඉන්නේ අවිද්‍යාව. නෑ ස්වාමීන් වහන්සේ, සමහ බොහෝ විට අවස්ථාවල් යෙදෙනවා මේක සතර මහා භූතන්ගේ කියන එක ඔළුවට එනවා. එතකොට මෙතන ඇති වැඩක් නැහැ කියන එක එමින් එනවා. දැන් ඒක ටිකක් සංඛ්‍යාතය ටිකක් වැඩි වෙනවා කියලා තේරෙනවා. හැබැයි ඒක කොහෙද නිම කියන එක දන්නේ නැහැ. මේක තාම ආරම්භයනේ ස්වාමීන් වහන්සේ. ඔව්. ඔව්. දැන් ආරම්භයේ තියෙන ඉදිරියට ගෙනියන්න ඕනේ. ඉදිරියට ගෙනෙලා අර වැරදි දේ අසිතෙන් අයින් වෙනකම්ම නිවැරදි දේ සිතට ඇතුල් කරන්න. එතකොට නිවැරදි දේ සිතේ ස්ථාපිත වෙනවා. එතකොට ආයි පේන්නේ රූපයක්. ආයි පේන්නේ ශබ්දයක්. ආයි ගන්ධයක් එන්නේ, ආයි රසයක් නැහැ. ආයි පහසක් යමුකුත් නැහැ. ඒවා දකින්න ඔක්කොම ක්‍රියා හැටියට. මේ සියල්ල ක්‍රියාවන් හැටියට දකින්නේ. මේ ධර්ම තමයි දිට්ඨමත්තං. සුතේ සුතමත්තං, මුතේ මුතමත්තං, විඤ්ඤාතේ විඤ්ඤාතමත්තං එන්නේ අවබෝධයේ හරියටම ආවට පස්සේ. එතකන් ඉන්නේ නැහැ. අවබෝධයේ එනවා ස්වාමින් වහන්ස. ඒක ප්‍රායෝගික ජීවිතේ සාමාන්‍ය එදිනෙදා ජීවිතේ තැන් තැන් වලදී එනවා. නමුත් ඒක අර දිගටම පැවැත්මක් තාම නැහැ. ඉතින් ඒක තමයි මම කිව්වේ. දැන් ඒතකොට දැන් කරුණ දෙකක් අඩුයි කියලා එතනදී වැටහෙන්න ඕනේ තමයි. කරුණු දෙක දුර්වලතාවය නිසා තමයි යම් වෙලාවකට තියෙන යම් වෙලාවකට නැති. පතියා යෝනිසෝ මානසිකාරය. යෝනිසෝ මානසිකාරය. මන නොවන ස්ථාපිත වෙලා නැහැ හරියටම. නෑ. ස්ථාවර වෙලා නැහැ. ස්ථාවර වුණා නම් ආයි වැරදි පැත්තට යන්න බෑ. ආයි යන්න බෑ. එහෙම වෙනකොට ස්වාමින් වහන්සේ කෙනෙකුට ගිහි ජීවිතේ ඉන්න පුළුවන්ද ස්වාමින් වහන්සේ? විසාකාව එහෙම සෝවන් වෙලා තින්න හිටියේ කොට. ඒක ඉතින් අවබෝධයට ඇවිල්ලා බලන්න. අවබෝධයට ආපහුම තමන්ට තේරෙනවා. මම තවදුරටත් ඉන්නවද? ඒක අවබෝධයේ ස්වභාවය අනුව තමයි තීරණය වෙන්නේ. තමන්ම තමයි ඒක තීරණය කරගන්නේ. අවබෝධය නිවැරදි අවබෝධයට ආවොත් ඒ අනිවාර්යෙන් යනවා. රට්ටපාල සිටුවරයාට මා විශාල ධනය. එහෙමයි. රහතනාචුනේ පස්සෙ වුණා බණක් අහලා කල්පනා කරා. ඒතකොට බණ වැටුණා හොඳට. ඒතකොට එයාට තේරුණා මේක මම ප්‍රායෝගිකව පුහුණුවකින් මේක නිවැරදිව අවබෝධ කරගන්න ඕන කියන කාරණාවට වැටුණා. එහෙමයි ස්වාමීනි. එයාට එතකොට ගෙදර ප්‍රශ්න. එයාට තිබ්බේ භාර්යාව 4 දෙනෙක් හිටියනේ. එකම පුතානේ. අම්මයි තාත්තයි විතරයිනේ. අම්මයි තාත්තට එකම පුතා. සල් ධනයක් තිබ්බා. දැන් අම්මයි තාත්තගෙන් ඇහුවානේ. මට අවසර දෙන්න කියලා. මහාන වෙන්න යන්න. නේ. එතකොට දැන් මෙයා මොකක්ද ගත්ත තීරණේ? හැබැයි එතකොට සමහමුලින්ම ධර්මය අවබෝධයලා නැහැ. සමහමුලින් ධර්මය අවබෝධයලා නැහැ. හැබැයි එයාට යම් ආකාරයක වැටුණා මේක නිෂ්පරයි. ගිහි ජීවිතේ ඉඳගෙන කරන්න මම මෙතනින් ගැලවෙන්න ඕනේ. මේක තේරුම් ගන්න අවබෝධ කරන්න. හැබැයි මේක සත්‍යයක්. හැබැයි මේ ධර්ම සත්‍යයක් කියන එකට සත්‍යයක් කියන එක එයාට යම් මට්ටමකට එයාගේ මනසට වැටලා තිබ්බේ. ඒ අනුව නෙගිය නැත්තම් අර මා විශාල ධනස්කන්ධයක් ඒතකොට තමයි කොට හැරලා යන්න මානසිකත්වයක් ආවේ.
එයාට යම් ආකාරයකට මේක සත්‍යයක් බව අවබෝධ වෙච්ච නිසා. දැන් දුන්නේ නැහනේ. ඒක අවසානයේ අර දෙන්න සිද්ධ වුණානේ. බිම බුදිය ගත්තානේ. මැරෙනවා මම දෙනවා නම් දෙන්න නැත්තම් මම මෙතන මැරෙනවා කියලා. ඊට පස්සේනේ කිව්වා දැන් මෙයා මැරුණොත් එහෙම දරුවා නැහනේ. එහෙනම් මෙයා මහාන උන දරුවා හරි බලන්න පුළුවන් කියලා. යාළුවෝ ටික එහෙම ඇවිල්ලා ඔක්කොම ඉතින් අම්මට තාත්තට උපදෙස් දීලා භාර්යාවන්ට උපදෙස් දීලා ඊට පස්සේනේ පිටත් කරේ. දැන් ඒතර මහාන වෙලා සති දෙකයි. සති දෙකකින් අරිහත්ත්වයට ගියා. සති දෙකකින් අරිහත්ත්වයට ගිහිල්ලා දැන් ටික දවසක් ගියාට පස්සේ දැන් මේ අවබෝධ කරගත්ත දහම දෙමෝපියන් වුණත් මේ සසරෙන් ගලවන්න පුළුවන්ද කියන එක පුළුවන් නම් හොඳයි කියන සිතුවිල්ල ආවනේ. ඇවිල්ලානේ කිව්වේ මං ගෙදර ගින් එන්නද කියලා ඇහුවනේ බුදුරජාණන් වහන්සේ. ඒතර බුදුරජාණන් වහන්සේ බැලුවා නුවණින් මෙයා ගෙදර ගින් ආයි එයිද කියලා. දැන් බුදුරජාණන් වහන්සේ දැක්ක මෙයා ගෙදර ගිහිල්ලා ආයෙනවා. මෙයා ආයි. ඇයි? රහත් වෙලා ඉන්නේ. මම අරිහත් වෙලා ගිහිල්ලා ඉන්නේ. මම ගෙදර ගින් එන්න කිව්වේ. දැන් ගිහිල්ලා ආවා නේද? මේ සූත්‍රේ දන්නවනේ රටපල සූත්‍රේ. එහෙමයි සාමි. කාර්තිය. දැන් එහෙනම් එතකොට අවබෝධයට ආවට පස්සේ එතකොට තම තමන්ගේ වැටහීම අනුව තමයි මේ තීරණේ ගන්නෙ. ගෙදර ඉන්නවද? මහාන වෙනවද? කියන තීරණේ ගන්නෙ තම තමන්ට ධර්මය අවබෝධ වීම වැටහීම අනුව. සමහර අය ධර්මයෙන් අවබෝධ කරගෙනත් gedara hitiyen. කුකුඩු මිත්ත වැඩි කාන්තාව. එච්චුල සෝතාපන්න. බන්දුල මල්ලික. නකුල මන්තා නකුල පිටා ඇති. ඔව්. ඔව්. එතකොට ඔව්. එතකොට ඔව් නකුල මන්තා නකුල පිටු. එතකොට මාතික මාතා එයා මහණුනේ නැහැ. නමුත් අනාගාමී ඵල හිටියේ. විසාකා. මාතික මාතා. එතකොට විසාකාව. ඉතින් එයාදී අය ගිහි ජීවිත ගත කරා. අනේ. එහෙමයි. හැබැයි ඒගොල්ලෝ මාර්ගඵල ලාභී. කුජුතර. බිම්බිසාර රජතුමා සෝවන්නේ. රාජකමුත් කරේ ස්වාමීන් වහන්සේ. ඔව්. චිත්ත ගෘහපති, ධම්මික උපාසක, කුජුතර. අනේ. එහෙමයි සාරවස්. ඔව්. තොර සමහර අය ඉතින් සාසනයට ඇතුල් වෙලා ඉතින් පුතග්ජන ස්වභාවයෙන් ඇතුල් වෙච්ච ඇත්ත ඉන්නවා. එළියේදී මාර්ගඵල ලැබලා සාසනයට ඇතුල් වෙලා ඉතුරු ටික සම්පූර්ණ කරගත්ත ඇත්ත ඉන්නවා. පුතග්ජන ස්වභාවයෙන් ඇවිල්ලා අදිම මාර්ගඵල ලැබපු අයත් ඉන්නවා. හිටියා සාසනේ. නේ. මේ සාසනයට ඇතුල් වෙලා අර ඒක නම මතක නැහැ. ඒ ශාසනය මහණුනේ මේ බුදුරජාණන් වහන්සේ ලෝකේ කෙලවර කියනවනම් මම ශාසනේ ඉන්නවා කියලා නැත්තම් ගෙදර යනවා කියලා. ලෝකේ අන්තවද්ද කියලා ඇහුවා අනන්තවද්ද කියලා ඇහුවා. එහෙම ඒක මට පැහැ කරනවා නම් මම ශාසනේ ඉන්නවා කියලා නැත්තම් යනවා. එහෙම කියපයි ටිකේ. එතකොට ඒගොල්ලන් වෙන වෙන දේවල් සඳහා මහණ වෙච්ච අයත් හිටියා. වෙන වෙන අපේක්ෂාවන් සඳහා. බැයි ප්‍රධානන් වහන්සේ ඔස්තේ සියලු දෙනාගේම සිත් තමන්ගේ සිතෙන් පිරිසිඳ දැක්කා. පිරිසිඳ දැකලා ඒ අයලට අදාළ දේශනාවන් එයාලට අදාළ කමටහන් ඒ අවස්ථාවේදී නිවැරදිව දුන්නා. මයික්‍රොෆෝන් එකක් ඔන් වෙලා තියෙනවා අපේ වෙහෙලින් වහන්සේගේ. හරි. ස්වාමීන් වහන්ස මට තවත් ප්‍රශ්නයක් තියෙනවා ස්වාමීන් වහන්ස. ස්වාමීන් වහන්ස බල ස්ටිල් වෙලා තියෙන බඩක් ඉන්නේ. සලස අපිට ඇහෙන්නේ වහන්සේම ඔබ මීටින් එකේ ඉන්නේ. පැහැදිලිද? සලස ඇහුන්නේ අපිට ටික අන්තිම ටික ඇහුන්නේ. දැන් ප්‍රශ්නෙකුත් ඉදිරිපත් කරන්න තියනයි කිව්වා.
ප්‍රශ්න ඉදිරිපත් කරන්න. නෑ ගියා ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේ. අපල ඉරතා ස්වාමීන් වහන්සේ නෑ පොඩක් ඉන්න. හරි. ආලේ ගන්න. මම අහපු බණවල සමහර ස්වාමීන් වහන්සේලා ලෝභ ද්වේෂ කියලා කියනවා. සමහර ස්වාමීන් වහන්සේලා රාග ද්වේෂ මොකද කියලා. මොකද එතන තියෙන වෙනස ස්වාමීන් වහන්සේ? ධර්මය අවබෝධ වෙනකොට රාගයත් ද්වේෂයත් මොහයත් අවසන් වෙනවා. ධර්ම අවබෝධය තුළ. ඒ ප්‍රායෝගිකව ඒ ධර්මය විභාග කිරීමේ සෙවීමේ හැකියාව ඇති කරගෙන එක නිවැරදිව හොයනකොට රාගය දුර වෙනවා. ඒ කියන්නේ දැන් අර වවුලා අර දැන් අතුපහම පරීක්ෂා කරානේ. දැන් වවුලාට ඒ ගහ පිළිබඳව රාගයක් තිබ්බා. ඒ නිසානේ ගහේ එල්ලුනේ. තේරෙනවද මං කියන එක? තේරෙනවද කියන එක? එතකොට ඒ රාගය ඒ කියන්නේ කැමැත්තක් ආසාවක් තිබ්බ නිසානේ වවුලයි ගහේ එල්ලුනේ. හැබැයි පරීක්ෂා කරලා බලලා ඒ කිසි දෙයක් ගත යුතු දෙයක් නැහැ කියලා පොඩි ඩොපෝස් එකක් තියෙනවා පොඩක් ඉන්න. අතුපහම පරීක්ෂා කරලා බලලා ඒ අතුපහේම ගත යුතු දෙයක් නැහැ කියලා තේරුම් ගත්තට පස්සේ ගහ අතහැරලා ගියා. එතකොට රාගය අතහැරලා නේද ගියේ? එතකොට රාගය අවසන් නේද එතන? ඒ ගහ පිළිමක දේශයකුත් නැහැ. තරහක් නැහැ වවුලට. ඒ ගත යුතු දෙයක් නැහැ. මෝහයක් නැහැ කිව්වේ පහම පරීක්ෂා කහම පරීක්ෂා කරලා බලලා නිවැරදිව අවබෝධ කරගත්තා. එතන මෝහයක් නැහැ. දේශයක් නැහැ පහ පිළි. කකර අවුලක් තියෙනවා. එතකොට ගහ පිළිබඳ යතු පහ පිළිබඳ දේශයකුත් නැහැ. ඒ අතු පහ පිළිබඳ මෝහයක්, ඒ කියන්නේ නිවැරදිව තේරුම් ගත්තනේ මේකේ මොකුත් නැහැ. ඒ කියන්නේ මෝහයක් නැහැ. දැන් අපි ඉන්නේ මෝහය තුල. අපි හිතනවා මේ පහේම මොනවා හරි තියෙනවා. වටිනාකම් දීලා නේ පහටම. එතකොට එහෙනම් තාම මෝහය තියෙනවා. එතකොට තාම මේකට ඇලීම තියෙනවා, රාගය තියෙනවා. එතකොට ඒ රාගය, ඒ ඇලීම තමයි කැමති. රාගයයි, දේශයයි, මොහයයි කියන කරුණු තුනම මෙතන තියෙනවා. මේ අතු පහ පිළිබඳව. ඒ කියන්නේ රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන පහ පිළිබඳව. දැන් අර නිවැරදි පරීක්ෂණය තුලින් හොඳට පරීක්ෂිත දෙයක් නැහැ කියලා හරියටවත් ද්වේෂයක්වත් මෝහයක්වත් තියනවද? තියෙයිද? අපි එනයි අරමුණු වල ලෝභ දේශ මොහ තියනවාද කියලාද පරීක්ෂා කරන්න ඕන. අතුපහේ ස්වභාවය පරීක්ෂා කරන්නකෝ. දැන් කෙස්සරම් පරීක්ෂා කරලා බලන්නකෝ ගත යුතු දෙයක් තියනවාද කියලා. පරමාර්ථය. අසාරම් පරීක්ෂා කරලා බලන්නකෝ ගත යුතු දෙයක් තියනවාද කියලා. කනාරම් පරීක්ෂා කරලා බලන්න ගත යුතු දෙයක් තියනවාද කියලා. මොකද්ද සිද්ධ වෙන්නේ කියන එක පරීක්ෂා කරලා බලන්න. නාසය, දිව, ශරීරය තුල මොනවද සිද්ධ වෙන්නේ කියලා පරීක්ෂා කරලා බලන්න. ඒ පරීක්ෂණය තුල තමයි රාගයයි, ද්වේෂයයි, මෝහයයි අයින් වෙන්නේ. ඒ පරීක්ෂණය හැබැයි නිවැරදි වෙලා නිවැරදි අවබෝධය තුල.
වේදනාව අරගෙන පරීක්ෂා කරලා බලන්න. ඒ තමයි කායානුපස්සනා, වේදනානුපස්සනා, චිත්තානුපස්සනා, ධම්මානුපස්සනා. එතකොට දැන් අරමුණත් අපි මෙනෙහි කරන්න ඕනේ. අරමුණ මෙනෙහි කරන්න වෙනවා. දැන් අරමුණු හයක් තියෙනවානේ. රූපේ. එතකොට බාහිර රූපේ අපි මෙනෙහි කරන්න ඕනේ. බාහිර ශබ්දයේ ශබ්ද ආරම්මණය. ඒක මෙනෙහි කරන්න ඕනේ. ගන්ධ ආරම්මණය. එතකොට ගන්ධ සුවඳ පිළිබඳව මෙනෙහි කරන්න ඕනේ. එතකොට ආරම්මණයක් වශයෙන් ඒකනේ ගන්න. එතකොට දැන් ඒකනේ අපි දැන් කතා කළේ මේ සංඥාව මගින් මෙච්චර වෙලා කතා කළේ. ද රූපාරම්මණය රූපේ අරමුණක් වශයෙන් අරගෙන මෙනෙහි කරනකොට අපි ඒ රූපයට වටිනාකමක් දීලා තියෙනවානේ. එතකොට පරීක්ෂා කරලා බලපුවාම වටිනාකමක් දෙන්න බෑ කියලා තේරෙනවානේ. එතකොට ඒ තුල තමයි සිත මෙතනින් අයින් කරගන්නේ නැතු අයින් කරන්නේ. අයින් වෙන්නේ අවබෝධය තුල. අවබෝධය තුලයි සිත අයින් වෙන්නේ. අනවබෝධය තුල සිත මේ පහේ ලගිනවා. මේ පහේ රැඳෙනවා. අනවබෝධය තුල ඉන්න තාක්කල්. තේරෙනවා? ඒකනේ අර වවුල අර අතු පහේම එල්ලිලා හිටියේ ඒ පහ පිළිබඳව නිවැරදිවම දැක ගන්න කන්නේ. නිවැරදිවම දැකගත්තනේ. නිවැරදිවම දැකගත්තට පස්සේ ඒ වවුලට ඒ අතු පහ පිළිබඳව රාගයක් තිබ්බේ නැහැ නේ ආයි. රාගයක් තිබුණා නම් එතන එල්ලිලා ඉන්නවා. එතකොට දේශයක් තිබ්බේ නැහැ ගහ පිළිබඳව. තරහක් නැහැ යට ඒකේ. ඒකෙ මොකුත් නැහැ. නිවැරදිව අවබෝධ කළ අතු පහ පිළිබඳව මෝහයක් එතන නැහැ. තේරෙනවද? එහෙනම් අපි මේ පහ පිළිබඳව ඒකයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ නිවැරදිව දැනගන්න නිවැරදිව දැකගන්න. නිවැරදිව දැක ගැනීම තුළ රාගයත් අවසන් වෙනවා, දේශයත් අවසන් වෙනවා, මෝහයත් අවසන් වෙනවා. රාගයයි දේශයයි මෝහයයි අවසන් කියන්නේ එදාට නිවුණා. අවසන් සවනස එතුමියගේ ප්‍රශ්නය තිබුණේ මම හිතන්නේ රාගයයි ලෝභයයි අතර වෙනස නේද? රාගය ලෝභය කියන්නේ ඒකම තමයි. ආ ඒක ඇහුවේ තුහානේ ඒක තමයි ඇහුවේ මම. රාගය කියන්නේත් ලෝභය කියන්නේත් ආසාව කියන්නේත් ඇල්ම කියන්නේත් කෑදරකම කියන්නේත් පෙරේතකම කියන්නේ ඕනකම කියන්නේත් ඔය ඔක්කොම එකම අර්ථය තමයි තියෙන්නේ. රාගය කියන්නේ තව වැඩියෙන් කියලා දුන්නා. ලංකාවට දහම ස්ථාපිත වෙච්ච දවස දෙවෙනි වරට අනුගුරු මිහිඳු මහ හිමියන්ගේ පැමිණීම සංකේතවත් කරනවා තව දින දෙකකින් මිහින්තලේ. ඉතින් මුල මිහින්තලා පුරවරයේම සරසලා තියෙනවා. ලස්සනයි විවිධාකාරයේ පින්කම් තියෙනවා. ඉතින් මෙහෙත් පින්කම් තියෙනවා. ඉතින් විශාල පිරිසක් ඒ සමහර විට මෙහෙත් පරිත සිද්ධ කරන්න. ඔබ වහන්සේත් මිහින්තලේනේ වැඩම කරගෙන සිටින්නේ ඉතින්. ඔව් මම මිහින්තලේනේ ඉන්නේ මේ. එහෙමයි සාරාස. බොහොම පින් සාරාස ඔබහන්සේට. සාරාස මේ ඉවර කරන්න ඉස්සෙල්ලා තව අපේ කෙනෙක්ගෙන් තියෙනවා යෝජනාවක් පဋාණ ධර්මය මේ දේශනා කරන්න පුළුවන්ද කියලා. ඉතින් මම හිතන්නේ පဋාණ ධර්ම දේශනා කරන්න නම් පුළුවන්. ඒක තියෙන හේතු ප්‍රත්‍ය. සුවිශාකර ප්‍රත්‍ය. ප්‍රත්‍ය කියන්නේ මේ ඒ කියන්නේ ප්‍රත්‍ය කියන්නේ උපකාරය. මේ උපකාරයෙන් මේ දේ සිද්ධ වෙනවා කියන එක තමයි පෙන්නන්නේ. හේතු ප්‍රත්‍යම තමයි තියෙන්නේ. ගැඹුරුයි නේද සාරාංශයක. අච්චි ගැඹුරුයි. සාරාංශ ඔබ හිතන්නේ අපි අභාසී හිතන්නේ අපි පဋාණ ධර්මය අපි පටන් ගමුද නැත්නම් ඒක ලොකු දේශනාවක්ද සාරාංශ මම හිතන්නේ. ඒ තේරුම් ගන්න අමාරුයි. යම් කෙනෙකුට දැන් පဋාණය ද හේතු ප්‍රත්‍ය. ඒතොර හේතු ප්‍රත්‍ය කියන තැන ලෝභය දේශය මොහයයි අලෝභය දේශය මොහයයි විස්තර කරන්න. හේතු පච්චය ආරම්මන පච්චය කියන්නේ ඉතින් අරමුණ තමයි විස්තර කරන්න තියෙන්නේ. දැන් පළවෙනි ප්‍රත්‍ය විස්තර කරන්න තියෙන්නේ ලෝභය ද්වේෂය මෝහයයි අලෝභය ද්වේෂය මෝහයයි. මොකද ඒක තමයි සත්‍යාගේ සංසාර ප්‍රවෘත්තියට හේතු හයයි.
දෙකකට තියෙන්නේ ආරම්භන ප්‍රත්‍ය. එතකොට ආරමුණු ටික මේ විස්තර කරන්න තියෙන රූපාරම්මන, ශබ්දාරම්මන දැන් මෙච්චරලා කතා කරේ. අධිපති ප්‍රත්‍ය. අධිපති ඊට පස්සේ අධිපති වෙන ආකාරය. ඒතර අධිපති වෙන්නේ කවුද අධිපති ආරම්භන අධිපති. මේ අධිවසේ නිත ආරමුණු අධිපති වෙන ආකාරය, ඉන්ද්‍රියන අධිපති වෙන ආකාරය. ඒ අධිපති පච්ච. ඒතර හේතු පච්ච, ආරම්භන පච්ච, අධිපති පච්ච, අනන්තර පච්ච, සමනන්තර පච්ච, සහජාත පච්ච, අඤ්ඤමඤ්ඤ පච්ච. මේ සෝවිසි ආකාරයක් තියෙනවා. ඒ කියන්නේ ප්‍රත්‍ය වෙන්න නෙමෙයි. ඉතින් ඒක පටිච්චසමුප්පාදේ ඊට වඩා සරලයි. පටිච්චසමුප්පාදේ තේරෙනවනේ. එහෙමයි සරලයි. දැන් අද පටිච්චසමුප්පාදය තේරුම් ගන්න බැරි ඉන්නවනේ ගොඩක්. ඉතින් පට්ටානේ කොහොමද තේරුම් ගන්න? සංසදෙන් අභාසිරේ ගොඩාක් දුරට හුඟක් වගේ අභාසිරේ ඇත්තටම කිය යුතු දේවල් අපිට කියලා දීලා තියෙන්නේ. සම්පූර්ණම වගේ තවත් ඉදිරියට යනවා නම් අපි වහන්සේ හිතන්නේ ඒ ධර්මයේ පවට්ටා ධර්මයේ අවශ්‍ය කරන්න ඕනේ නැහැ කියලාද කොහොමද? ඕන්න විස්තර කරන්න පුළුවන්. අර මං කිව්වේ අර සූත්‍රය මොකද්ද කිව්වේ පැත්තේද? මේ මං කිය සූත්‍රය බුදුරජාන් වහන්සේ භික්ෂුන් වහන්සේලාට දේශනා කළා. මූලපරය මූලපරය සූත්‍රය මූලපරය මූලපරය සූත්‍රය. ඔව් මජ්ක්‍ධිමනිකායේ පළවෙනි සූත්‍රය. එහෙමයි සාර. සූත්‍රය බුදුරජාණන් වහන්සේ දේශනා කළා. ඉතින් බුදුරජාණන් වහන්සේ දැන් අපි දේශනා කරනවා වගේ නෙමෙයි මොනතරම් ලස්සනට මොනතරම් විවෘතව පැහැදිලිව දේශනා කරනවද? නේ මීටත් වඩා කොච්චර? එහෙම දේශනා කළාත් භික්ෂුන් වහන්සේලට වැටහුන්නේ නැහැ. තේරුන්නේ එක්කෙනෙකුට වැටහුන්නේ නැහැ. ඉතින් ඒකෙන් මේ භික්ෂුන් වහන්සේලා පස්සේ ඒකේ සතුටටපත් වුණේ නැහැ ඉතින් මේ දේශනාවේදී. ඒක පැහැදිලිවම යටින් ලියලා තියෙනවා. එහෙමයි මේ දේශනාව අහපු ස්වාමීන් වහන්සේලා එතනින් නැගිට්ටේ නොසතුටෙන් කියන එක. ඒ වගේ අපිත් මේවා දිගා හරින්න කියලා ඔය කට්ටිය නැගිට්ටේ නොසතුටෙන් නත් ඉගෙනගත්ත දෙයක් නැති රස්සන. සරලව තමයි ඔක්කොම දැනගන්න ඕනේ ස්වාමීන් වහන්සේ. සරලව තමයි යන්නේ අපිට දැන්. ඒක තමයි. අරසෙ එතකොට අපි එන සතියේ දේශනාව අපි කොහොමද කරන්නේ? ඔව් කට්ටිය එක කතා කරලා ඕන එකක් කියන්නේ. කවුරුත් ඉන්නවද මේ සූත්‍රයක් අපිට දැන් සල්හන්සරි දන්නන්න පුළුවන් අහ ඉන්න කට්ටිය ඉන්නවද කියන්න අපිට? කවලයි සල්හන්සේන වහන්සේ තමයි සාකච්ඡා කරන්නන් ඒ ගැන ඉදිරියේදී අද අපිට බොහෝ වටිනා ධර්මපරයක් වහන්සේ දේශනා කළා සල්හන්ස. වහන්සේට බොහෝ කුසල් අත්යවයි ප්‍රාර්ථනා කරනවා. අපගෙන බොහෝ අනුකම්පා ගොඩක් වේලා ආවර්ගෙන අපට ධර්මයෙන් සහ අර්ථයෙන් සියලු දේ දේශනා කර සසර දුකින් නිවනට දොරටු ඇර දෙන ඔබ වහන්සේට අජරාමර නිවන් සුවය ප්‍රාර්ථනා කරනවා අපි සියලු දෙනාම වෙනුවෙන් සයන්නා. සාදු සාදු. හොඳයි එහෙනම් රැස් කරගත්තා නම් තප්‍රමාණ පුණ්‍ය ශක්තියෙන් පළමුවෙන් මේ ධර්ම ශ්‍රවණය කළ ඒ වගේම අන්තර්ජාලයෙන් ශ්‍රවණය කරන මේ සියලු දෙනා නමින් පරලොස් සත්‍යම් ඥාතියද්ද කවුරු පින් බලාපොරොත්තු මේ උතුම් පුණ්‍ය ශක්තියෙන් අනුමෝදන් වීමෙන් සුවපත් වේවා. එසෑම කෙනෙක්ම උතුම් වූ නිවනින්ම සැනසෙත්වා කියලා. විදම්මේ ඥාතීනම් හෝතු සුඛිතා හොන්තු ඥාත්‍යෝ. විදම්මේ ඥාතීනම් හෝතු සුඛිතා හොන්තු ඥාත්‍යෝ. විදම්මේ ඥාතීනම් හෝතු සුඛිතා හොන්තු ඥාත්‍යෝ. දෙවියන්ට පින් දෙමු. ආකාශට්ටා ච බුම්මට්ටා දේවානාගා මෛත්‍රිකා ප්‍රමාණ පුණ්‍ය ශක්තියෙන් ඔබ අප සෑම දෙනාටම මේ සංසාර දුකෙන් නිදහස් වීම පිණිසම හේතු වාසනා වේවා කියලා හිතාගෙන සාදු කියන සෑම දෙනාටම ආශිර්වාද කරනවා. අභිවාදන සීලිස නිච්ඡං වත්ථාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්‍ති සග්ග සම්පත්‍ති අතෝ නිබ්බාන සම්පත්‍ති ඉමිනාතේ සමිජ්ජතු.
සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්කෙත්තං අනුත්තරං දුල්ලබේන මයාලද්දං පස්සිතුං වන්දිතුං වරං සාරිපුත්තාදි තේරාණං ආගතං පටිපාටියා සද්දා සීල දයාවාසං බුද්ධ පුත්තං නමාමහ සුඛේ වත නිබ්බාන පච්චාව සෝපත්තේ අනිදුක්ඛේ නිරෝගිය අවසරයි ස්වාමීන් වහන්සේ තෙරුවන් සරණයි පින්වත් සියලු දෙනාටම සදා වන්දනීය පූජනීය නම කියන්න අවසරයි පූජනීය තපෝවනේ අරියදජ ස්වාමින් වහන්සේට අපගේ නමස්කාරය වේවා අප කෙරෙහි මහත් වූ අනුකම්පාවෙන් සාහිතාමත් කරුණාවෙන් අපගේ සියලු ගැටලු निराකරණය කර දෙමින් මෙම ගැඹුරු දහම් කරුණු අප සියලු දෙනාටම වැටහෙන පරිදි දේශනා කරන ඔබ වහන්සේට පාදාවි වන්දනා කර පුණ්‍යානුමෝදනා කරමි මෙම උතුම් ශාසනික මෙහෙවර චිරාත් කාලයක් පහසුවෙන් කරගෙන යාමට ඔබ වහන්සේට අවශ්‍ය නිදුක් නිරෝගී කායික මානසික සුවපත් භාවය ලැබේවායි අප සියලු දෙනා වෙනුවෙන් ප්‍රාර්ථනා කරමු ඔබ වහන්සේට ප්‍රාර්ථනීය බෝධියකින් උතුම් නිර්වාණ අවබෝධය ලැබීමට මෙම ධර්ම දානමය මහා කුසලයේ හේතු පනිශ්‍රය වේවා තවද ඔබ වහන්සේව මෙලවට බිහි කර හදා වඩා ශාසනයට දායාද කළ පින්වත් දෙමාපියන් වහන්සේලා දෙදෙනාට සහ ඔබ වහන්සේගේ ගුරු දේවෝත්තමයාණන් වහන්සේලාට මහානීය ධර්ම දානමය කුසලය අනුමෝදන් කරමි අනුමෝදන් වේවා තවද මෙම ධර්ම මණ්ඩපයේ දේශනාවන් පටිගත කර අන්තර්ජාලයට නිකුත් කරේ බොහෝ දෙනෙකුට ශ්‍රවණය කිරීමට සලස්සන අපගේ කල්යාණ මිත්‍ර නාමල් ප්‍රේමරත්න මහතාටත් එම පවුලේ සියලු දෙනාටම ධර්ම දානමය මහා කුසලයෙන් නිවන් මාර්ගයේ පූර්ණේ කර ගැනීමට හේතු වේවායි මෙත්සිතින් ප්‍රාර්ථනා කරමි තවද මෙම ධර්ම මණ්ඩපයේ දේශනාවන්ට සම්බන්ධ වූ පින්වත් ඔබ සියලු දෙනා ඇතුළු ලෝකවාසී සියලු සත්වයින්ට මුතුන් චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධ වේවායි මෙත්සිතින් ප්‍රාර්ථනා කරමු. තෙරුවන් සරණයි දීර්ඝායු වේවා. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. Thank you.